අයිබෝන් දරුවනේ ඔන්න අපි ෆීඩ් ෆෝවර්ඩ් හතරවෙනි එක යොමු කළා තුන මම අර කිව්වනේ පොඩි වෙනසක් කරනවා කියලා මේ පේපර් එකේ. ඔයගොල්ලන්ට මතක ඇති චුටි වෙනසක් කරා ඒ වෙනස හඳුනාගත්තද දන්නේ නැහැ. මේ පේපරේ සම්පූර්ණයෙන්ම තින්නේ එක්තරා විෂය කාණ්ඩයක් පමණයි. සයන්ස් වල එක විෂය කාණ්ඩයක් පමණක් සීමා කළා හදපු කොටසක් තමයි ඔයගොල්ලෝ දකින්න නැත්තේ. ඒක ගැන චුට්ටක් බලුවොත් මේකෙදි අපි දැන් අරමුණු කරන්නේ එක් විශේෂ ශාස්ත්‍රයන්. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට කෙමිස්ට්‍රි එක වෙනම සහ ෆිසික්ස් ඒ වගේම බයෝ වල අපි පොඩ්ඩක් මේ වගේ කාරණා කීපයක් කියන්න තමයි හදන්නේ. ඉතින් මම මේ පාර පේපර් එකේ කෙමිස්ට්‍රි විශේෂ ශාස්ත්‍රය පොඩ්ඩක් වැඩිපුර මේකින් එවුවා. ඊළඟට ෆිසික්ස් ඒ වගේම බයෝ ඒ ආකාරයේ යොමු කරන්න සූදානම්. අපේ ක්‍රියාවලියේදී ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති තරුණේ මට චූට්ටක් රෙස්පොන්ස් කරන්න මේ ස්ක්‍රීන් එක වැඩ නැහැ. හරි. මට චූට්ටක් වෙලා හොඳයි. එතකොට අපි කතා කරේ කෙමිස්ට්‍රි විශේෂ ශාස්ත්‍රය ගැන පොඩ්ඩක් කතා කරන්න. මට පේන මාව ලොග් අවුට් වෙලා නැවත ආවයි කියලා සිද්ධියක් තමයි වෙලා තින්නේ නේද? ප්‍රශ්නයක්. හොඳයි. දැන් හරි. මේ පේපරේ බලන්න ඇති අපි ඉක්මනට මෙමු මේ පේපරේ කොටස් වලට මම ඔයගොල්ලන්ට පේපරේ නිරූපණය කරන්නම්. මෙතන ඔයගොල්ලන්ට ලැබිච්ච ෆීඩ් ෆෝවර්ඩ් එහෙම නැත්නම් ප්‍රතිපෝෂණ යාන්ත්‍රණයේදී හතරවෙනි කාණ්ඩයට අදාළ පේපර් එක. ඉහත මූලද්‍රව්‍ය අතරින් විද්‍යුත් ඍණතාවයේ වැඩිම මූලද්‍රව්‍ය වන්නේ මොකක්ද කියලා තමයි අපි මෙතනදී අහන්නේ. හරි. මොකක්ද මෙතන විද්‍යුත් ඍණතාවයේ වැඩිම මූලද්‍රව්‍ය වෙන්නේ? කවුද මෙතනින් වැඩිම කෙනා? ඔයගොල්ලෝ ගාවත් පේපරේ ඇති. කවුද මෙතනින් වැඩිම කෙනා? කවුද විද්‍යුත් ඍණතාවය වැඩිම කෙනා? මම ඕකට අනුව ඔයගොල්ලෝ දකින්න නැති එතන මූලද්‍රව්‍ය වලින් ඊට කලින් චූට්ටක් කියන්න මේ විද්‍යුත් ඍණතාවය කියන්නේ මොකක්ද? මොකද්ද මේ විද්‍යුත් ඍණතාවය? ආන්සර්ස් දෙන්න. දැන් මතකද දැන් 11 වසර. තව මාස කිහිපයක් O level වලට මාස 5ක්වත් නැහැ. හරි විදියට බැලුවොත්. මොකක්ද මේ විද්‍යුත් ඍණතාවය කියන්නේ සහ මෙතනින් වැඩිම කෙනා කවුද? අගයන් දැනගත යුතු නැහැ. බය වෙන්න එපා. කොහෙත්ම අගයන් දැනගත යුතු නැහැ. අගයන් අවශ්‍ය නැහැ. හරිද? ඕගොල්ලෝගේ මට්ටමේ නිපුණතා මට්ටම් වල විද්‍යුත් ඍණතාවයන් අගයන් ගැන කොහෙත්ම දැනගත යුතු නැහැ. ඒක ගැන මම දන්නවා. බය වෙන්න එපා. මොකද්ද මෙතන විද්‍යුත් ඍණතාවය කියන්නේ සහ විද්‍යුත් ඍණතාවයේ වැඩිම කෙනා කවුද? කො ආන්සර්ස් චමුදිත කියමු බලන්න. චනිදු චාමිකා බිනුරි කට්ටිය ඉන්නවා. කො සාහිත්‍ය ඔයාලට මයික් එක ඔන් කරන්න පුළුවන්. මූලද්‍රව්‍ය පරමාණුවක් තවත් මූලද්‍රව්‍ය පරමාණුවක් සමග සහසංයුජ බන්ධනයකින් බැඳී ඇති විට එම බන්ධන ඉලෙක්ට්‍රෝන තමා වෙත රැඳ ගැනීමේ හැකියාව මොකක් හරි බලන්න කිව්වේ නෑ නේද? මතකද? හරි. ඇත්තටම අපි ඔච්චර දැන් හිතන්නේ මේ නිර්වචනය කියනවා එක පරමාණුවක් තව පරමාණුවක් සමග සහසංයුජව බැඳලා තිනකොට එයාගේ ඉලෙක්ට්‍රෝන තමා වෙත රැඳ ගන්න තියෙන හැකියාව. දැන් ඕක කොහොම නෙවෙයි. අපි පොඩ්ඩක් මෙහෙම හිතමු. දැන්
එක්කෙනෙක් ඉන්නවා. කවුද? හයිඩ්‍රජන් සහ ෆ්ලෝරින්. හයිඩ්‍රජන් හා ෆ්ලෝරින් එකතු වෙලා ඔන්න හයිඩ්‍රජන් ෆ්ලෝරයිඩ් කියන සංයෝගය හදනවා. මේ සංයෝගය මම බන්ධනයක් විදිහට ඇඳොත් H හා F ඉන්නේ. අතන මෙයාගේ ලුයිස් ව්‍යුහේ විදිහට අඳින්න පුළුවන් මේ බන්ධන. මේ අතර තියෙන සහ සංයුජ බන්ධන. සහ සංයුජ බන්ධන. කාරණේ මේකයි. මේකේ මම කිව්වා අගයන් ටික දැනගත යුතු නැහැ. නමුත් මට අගයන් පාඩම් නිසා මම ඔයගලට යොමු කරනවා. ඔයගලට උගන්වන්න අවශ්‍ය නිසා. මෙන්න මෙයාගේ 4.0යි ෆෝලින් පරිමාණය අනුව විද්‍යුත් ඍණතාවයන් මනින අගයන් කිහිපයක් තියෙනවා. ඒ අතරින් ඔයගොල්ලෝගේ මට්ටමට උගන්වන්නේ සහ මේකේ වැදගත්ම ටිකක් තාත්වික අගයන් විදිහට දක්වලා තියෙන ෆෝලින් පරිමාණය. ෆෝලින් පරිමාණයේ මේ අගයන් අනුව 2.1 හා 4.0ක් වෙනවා. ඒ කියන්නේ මේ අගයේ වැලියු එක අගයේ අණුව මේ අගය අණුව අගයේ වැඩි කෙනාට හැකියාව තියෙනවා අනිත් කෙනාව ඇදලා ගන්න. අගයේ වැඩි කෙනාට පුළුවන්කම තියෙනවා අනිත් කෙනාව ඇදලා ගන්න. එහෙනම් මෙතන ඉලෙක්ට්‍රෝන ඇදලා ගන්නවා හයිඩ්‍රජන් සතුව තියෙන ඉලෙක්ට්‍රෝන ඇදලා ගන්නවා ෆ්ලෝරින් ගාවට. ඒ හේතුව හයිඩ්‍රජන්ගේ විද්‍යුත් ඍණතාවය අඩුයි. හයිඩ්‍රජන්ගේ විද්‍යුත් ඍණතාවය අඩුයි ෆ්ලෝරින්ගේ වැඩි. ඒ නිසා මෙයා ගාවට ඇදලා ගන්නවා. දැන් විද්‍යුත් ඍණතාවය කියන්නේ කාගේ හරි ඉලෙක්ට්‍රෝනයක් ඇදලා ගන්නවා විතරයි. ගලවලා ගන්න ඉතියක් නැහැ. ගලවලා ගන්න බෑ. එහෙනම් මේ විද්‍යුත් ඍණතාවය කියන්නේ අන්න ඒ වගේ දෙයක් නම් කොහොමද මේ වැඩි කෙනා හා අඩු කෙනා හොයාගන්නේ? දැන් ওই වගේ ප්‍රශ්න බලාපොරොත්තු වෙන්න පුළුවන්. හොඳට මතක තියාගන්න. දැන් මේකේ ආවර්තිතාවකුවේ මෙන්න මේ කියන නිෂ්ක්‍රීය වායුන් වලට විද්‍යුත් ඍණතාවයක් නැහැ. විද්‍යුත් ඍණතාවයක් නැහැ. හේතුව මේ අය නිෂ්ක්‍රීයයි. මේ අයට ඕනත් නැහැ තව කෙනෙක්ගේ ඉලෙක්ට්‍රෝන ඇදලා ගන්න. මොකද එයා ස්ථායි. එහෙනම් උමනාව තියෙන මේ හැම කෙනාටම ඔතන හොඳට මතක තියාගන්න මම පොඩ්ඩක් මෙන්න මේ විදියට දෙයක් කරනවා. ඒක පැහැදිලිව කරමු. මේ ෆ්ලුවරින් වටා රවුන්ඩ් කරනවා. සහ පොටෑසියම් මෙතන රවුන්ඩ් කරනවා. මේකේ ඊතලයක් ඇන්දොත් මෙන්න මෙහෙම. මම ඊතලේ ගහලා තියෙන විදිහ හරියට බලන්න ඈ. පොටෑසියම් ඉන්න මෙයා ගාව. මේ පැත්තට යනකොට විද්‍යුත් ඍණතාව වැඩි වෙයි. අපි හැමදාම ඉර ගැහුවේ මතකයි මෙහෙමයිනේ. මම වෙනස් විදියක් මේ කියන්නේ. මම කිව්වේ මේක ගැන කතා කරලා තියෙනවා කලින්. විද්‍යුත් ඍණතාවය. නමුත් අපි එක් කාලවලදී එක විදියට කතා කරා. හරිද? ඇයි මම මෙහෙම දෙයක් කිව්වේ? මෙන්න මේකේ හොඳට මතක තියාගන්න ආවර්තිතා වගුවේ මේ එහා කෙළවරම උඩ නිෂ්ක්‍රීය වායු අත්හැරියා. අයිමත් කියන්නම් එහා කෙළවරම කිව්වොත් දකුණු පැත්තේ උඩම අය. මේ අය හොඳට මතක තියාගන්න විද්‍යුත් ඍණතාවයේ වැඩි අය. මේ පැත්තේ කෙළවර වම් පැත්තේ යට කෙළවර අය තමයි අඩු අය ඉන්නේ. මුළු සමස්ත ආවර්තිතා වගුවේම ඒ කියන්නේ 100 ගණන් කියන ආවර්තිතා වගුවේම වැඩිම කෙනා ෆ්ලෝරින් තමයි. මෙයාගේ 4.0යි. මෙයාගේ 3.0යි. කොහොම අපිට ආගයන් ටික ගන්න පුළුවන්. එච්චර අවශ්‍ය නැහැ. නමුත් දැනගත යුතු එකම දේ තමයි ආවර්තිතා වගුවේ උඩම අයගේ වැඩි මේ පැත්තේ යටම කෙළවරයගේ අඩුයි කියලා. එහෙනම් මූලද්‍රව්‍ය දෙකක් දුන්නොත් සංසන්දනාත්මකව ගන්න විදිහත් බලමු. දැන් මෙයයි HI ගත්තොත් HP ගේ 2.1. අර මෙයා වැඩි. තර HCl ගත්තත් මේ පැත්තේ ඉන්න කෙනා මේ පැත්තේ කෙනා මේ පැත්ත වැඩි. දැන් මට මෙතනදි කියන්න ඕනේ විද්‍යුත් ඍණතාවය වැඩි අය ඉන්නේ මේ පැත්තේ විද්‍යුත් ඍණතාවය අඩු ඉන්න අය මේ පැත්තේ. හරි. තව චූටි දෙයක්. මෙතෙක් කතා කරමු නැති එක. මම කතා කරලා නැහැ ඔයගොල්ලෝගේ මට්ටමේ. මේ බලන්න. විද්‍යුත් ඍණතාවයේ වැඩි අය විද්‍යුත් ඍණතාව වැඩි මූලද්‍රව්‍ය ඍණ අයන සාදයි. ඔයගොල්ලෝ එකඟද? එකඟ විය යුතුයි. විද්‍යුත් ඍණතාවයේ වැඩි මූලද්‍රව්‍ය අනිවාර්යයෙන්ම ඍණ අයන සාදන්නේ. විද්‍යුත් ඍණතාව අඩු මූලද්‍රව්‍ය ධන අයන සාදයි. මම මේක කලින් උගන්වලා නැහැ. ඔන්න අලුත් දෙයක් දුන්නා.
විද්‍යුත් ඍණතාවය කියන එක කෙනා වැඩි නම් ඒ මූලද්‍රව්‍ය ඍණායන සාධාරණ. විද්‍යුත් ඍණතාවය අඩු නම් එයා ධනයි. ඇයි මම මෙහෙම කියන්නේ? දැන් හිතන්න මම මෙතන ගන්නවා සෝඩියම් හා ක්ලෝරින්. සෝඩියම්ගේ 0.9යි මේක 3.0යි. අගයන් මම ඔන්න ලිව්වා. දැන ගන්න අවශ්‍ය නිසා ලිව්වා. ක්ලෝරින් කියන කෙනාගේ විද්‍යුත් ඍණතාවය වැඩි. විද්‍යුත් ඍණතාවය කියන අයිමත් කියන්නම් විද්‍යුත් ඍණතාවය කියන්නේ ඉලෙක්ට්‍රෝන තමා ගාවට ඇදලා ගන්න පුළුවන් හැකියාව. කියන්නේ මෙයා හරි ආසයි ඉලෙක්ට්‍රෝන වලට. ඉලෙක්ට්‍රෝන ලවර් කෙනෙක්. හරි ඉලෙක්ට්‍රෝන ලවර් කෙනෙක්. ඉලෙක්ට්‍රෝනයන් වලට ආදරය කරන්නේ. ඒ ආදරය කරන්න කොහේ හරි ඉලෙක්ට්‍රෝන ගන්න කැමතියි. ඔයගොල්ලෝ දන්න ඉලෙක්ට්‍රෝන කියන්නේ ඍණාරෝපිතයි. අන්නේ ඍණාරෝපිත ඉලෙක්ට්‍රෝන ගත්තාම මෙයාට හැකියාවක් තියෙනවා මොන විදිය වෙන්නද? ක්ලෝරයිඩයක් වෙන්න. එහෙම නැත්නම් Cl- වෙන්න. ඒ කියන්නේ බලන් ගියාම අපි කිව්වේ සාසන්නජ වල ගල් ඇත්තටම වෙන්නේ ඇදලා ගැනීම. මෙයා ගාවට ඇදලා ගැනීම. නමුත් හොඳට මතක තියාගන්න සමහර වෙලා තියෙනවා ගලවලා ගන්නෙ නැහැ. විද්‍යුත් ඍණතාවය කියන්නේ ගලවලා ගන්න බෑ. නමුත් විද්‍යුත් ඍණතාවයන් වැඩි ඒවා වල ලක්ෂණයක් තමයි ඒවා ඍණායන විදියට පෙන්වන්නේ. විද්‍යුත් ඍණතාවය අඩු ඒවා වලට ධන ආකාරයේ පෙන්වන්න පුළුවන්. හොඳට මතක තියාගන්න එක. එහෙනම් විද්‍යුත් ඍණතාවය වැඩි ඒවා වලට ඍණායන විදියටත් විද්‍යුත් ඍණතාවය අඩු ඒවා වලට ධනායන විදියටත් පෙන්වන්න කරන්න පුළුවන්. මෙන්න මේ විදියට ගත්තොත් ඇත්තටම හරියටම ගත්තොත් මේ කෙලවරම වැඩි මේ කෙලවරම අඩු. ඔන්නෝක තමයි දැනගන්න ඕන. එහෙනම් ඔයගොල්ලෝගේ ඔතන ආන්සර් එක අනුව ෆ්ලෝරින්. නමුත් දැනගත යුතු කාරණා කීපයක් තියෙනවා. මේ තමයි විද්‍යුත් ඍණතාවය ගැන මම ඔයගොල්ලෝ දාලා දෙන්නේ. ඔයගොල්ලෝ විද්‍යුත් ඍණතාවයේ නිර්වචනය ওই ප්‍රශ්නට අදාළව ලියන්න ඕන. සහ විද්‍යුත් ඍණතාවය ලියනවා වගේම මේ ආවර්තිතාවක චූට්ටක් දාලා මේ වගේ ඊතලයක් දාලා මෙන්න මේ පොයින්ට් දෙක වැඩිපුර දෙකක් මම ඔන්න දීලා තිනවා. මේ කාරණේ පොඩ්ඩක් අවබෝධයෙන් ලියමු. බෝඩ් එකේ තියෙන සියලුම කාරණා දාමු. විද්‍යුත් ඍණතාවය කියන එක ගැන ඔයගොල්ලෝ උතන නෝට් එකක් ලියන්න අනිවාර්යෙන් ඊට තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා මේ ලියන ක්‍රමවේදය. ඒ අනුව මේ කාරණා එන්ටර් කරන්න ඕන, ඇතුල් කරන්න ඕන. හරි. අපි ඉක්මනටම ලියාගමු මේක. මේක අලුත් දෙයක් වේවි. ඔයගොල්ලෝ සමහරට ඉගෙනගෙන නැතුව ඇති. විද්‍යුත් ඍණතාවයේ වැඩි මූලද්‍රව්‍ය තමයි ඍණායන විදියට සාධාරණ. ආවර්තිතාවක් වේ. අගයන් නොදැනුවත් වුණත් හැමතිස්සෙම තීන තැන බලලා හොයාගන්න. මේ අනුව ෆ්ලෝරින් වැඩි. ඒ කියන්නේ උඩ කෙලවර. දැන් ඔතන ෆ්ලෝරින් ක්ලෝරින් දෙන්නම තියුනේ. ඒකයි මම ගන්න හරියටම කියලා දුන්නේ. එහා කෙලවර උඩ ඉන්න අය සහ යට කෙලවර කියන්නේ තමයි වැඩි හා අඩු විදියට ගන්න. මේ ඉර රතු පෑනේ වගේ ගන්නවා වැඩි හොඳයි. එතකොට හැදිලිව පේනවනේ. ලියලා ඉවරන ගමන් උස්සන්න. එතකොට ඊළඟ ප්‍රශ්නට යන්න ලේසි.
හොඳයි. කීප දෙනෙක් ඉන්නවා අවසන්යි. තර විද්‍යුත් ඍණතාවය ගැන යම් අවබෝධයක් තියෙන්න ඕන. නැත්නම් වැඩක් නැහැ. මේ කතාවේදී විද්‍යුත් ඍණතාවය ගැන MCQ එකක් ගොඩනගෙන විදිය සහ MCQ විතරක් නෙවෙයි මේ කතා කරන වටපිටාව අනුව ස්ට්‍රක්චර්ඩ් එසේස් වලට ගොඩාක් උමනා වෙනවා. විශේෂයෙන් ස්ට්‍රක්චර්ඩ් ඒවා. මම ඉස්සරහට අත තියන්න යනවා ස්ට්‍රක්චර්ඩ් පේපර්ස් වල ටිකක් ස්පීඩ් වෙන නමුත් මම MCQ ම කරන්න ටිකක් හේතුව මේකදී වටපිටාවක් ගොඩාක් කතා කරන්න පුළුවන්. ඒකයි. මේ ස්ට්‍රක්චර්ඩ් එක ප්‍රශ්නයකට අපි සීමා වෙනවා. ඒක ස්ට්‍රක්චර්ඩ් ප්‍රශ්නයක් කරනකොට ඒකයි. හොඳයි. හරි. මම දෙවෙනි ප්‍රශ්නට යන්නම්. මම ඔයගොල්ලන්ට මුලින්ම දෙවෙනි ප්‍රශ්නය යොමු කරන්න. එතකොට වැඩි ලේසි. දෙවෙනි එකේ pH අගය. අපි ටිකක් කතා කරමු pH අගය ගැන. අම්ල භෂ්ම ලවණ ගැන කතා කරපු කොටසක්. pH අගය විතරයි මම මෙතනදී කතා කරන්න යන්නේ. pH අගයට අදාළව මෙතනට අනුව. දැන් උඩ ප්‍රශ්නේ නම් ඉහත මූලද්‍රව්‍ය අතරින් විද්‍යුත් ඍණතාවය වැඩිම මූලද්‍රව්‍ය වන්නේ කවුද? ෆ්ලුවරින්. හරිද? මේ ආන්සරයෙන් යන ෆ්ලුවරින්. උදාසීන ද්‍රව්‍යයක උදාසීන එක pH අගය වන්නේ මම මෙතනදී pH අගය විතරයි කතා කරන්නේ. හරිද? pH අගය විතරයි. ඒ නිසා pH අගය ගැන පොඩි අවබෝධයක් ගමු. මොකද අම්ල භෂ්ම ගැන අපි හොඳටම කතා කරා. අද මම pH එක ලවණක් පොඩ්ඩක් කියලා දෙනවා. ඒ වගේම ඔයගලන්ට මතක ඇති මෙතිල් ඔරෙන්ජ්, පිනෝෆ්තලින් හා නිල් ලිට්මස්, රතු ලිට්මස්. ඒ ගැන අපි කීප පාරක්ම කතා කරනවා. ඒ නිසා මම අද ඒ ගැන කතා කරන්නේ නැහැ. pH වලින් පටන්ගෙන ලවණ වලට යන්න බලාපොරොත්තු වෙන්නේ. pH. මේක අපි අම්ල භෂ්ම හඳුනා ගැනීම සඳහා භාවිතා කරන ක්‍රමයක්. pH මීටර් කියලා එකක් තියෙනවා. pH මීටර් කියන එකෙන් පුළුවන් ඒ pH මීටර් එක යම් ද්‍රවයකට දැම්මට පස්සේ ඒකෙන් අගය කියවා ගැනීමේ හැකියාවක් තියෙනවා. 4.3ද ඔය වගේ දශම වලටත් කියව ගන්න පුළුවන් pH මීටර් තියෙනවා. නමුත් අපි ඕගලන්ට ගන්නන්නේ pH පත්‍ර කියලා වර්ගයක්. මේ pH පත්‍රවල බිඳුවේ සිට 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 ලෙස කාමර උෂ්ණත්වයට අදාළව පරිමාණයක් තියෙනවා. ඒකට අදාළව කලර් කෝඩ් එකක් තියෙනවා. වර්ණ කේත ක්‍රමයක් තියෙනවා. මෙන්න මේකේ අංක 7 කියන්නේ අපි සලකන්නේ උදාසීනයි කියන එක. ඒ කියන්නේ මේ වගේ පත්‍රයක්, මේ වගේ කඩදාසියක් අදාළ ද්‍රාවණයට දැම්මට පස්සේ ඒ ද්‍රාවණය තුලදී යම් වර්ණයකට හැරවෙනවා මේ පත්‍රය. ඊළඟට ඒ කලර් එක අපිට තියෙනවා ස්ටෑන්ඩඩ් එහෙම නැත්නම් සම්මත ආකාරයේ වර්ණ ක්‍රමයක්. හරි විදියට ඔයගොල්ලන්ට අර කියන වගේ ඔයගොල්ලෝ අර හાર્ඩ්වෙයාර් එක කලර්ස් බිත්තිවල ගන්න කලර්ස් තෝරන්න කලර් කාඩ් එකක් දෙනවා වගේ මේකත් පොඩි කාඩ් එකක්. ඒක ඔයගොල්ලෝ මේ පත්‍රයේ කාඩ් එක අනුව එතන තියෙන වර්ණය ගලපන්න තියෙනවා. එතකොට ගැලපුවට පස්සේ ඔයගොල්ලන්ට එනවා ඊට අදාළ අංකය. හදිසියවත් 7 આવොත් අපි ඒකට කියන උදාසීනයි කියලා. ඒ උදාසීනයි කියන්නේ අම්ලත් නොවන භෂ්මත් නොවන. අම්ලත් නොවන භෂ්මත් වන ගොඩාක් වෙලාවට සංශුද්ධ ජලය අයිති වෙන්නේ මේ කැටගරි එකට. සංශුද්ධ ජලය. එහෙනම් මේ දිශාවට අපි කියනවා මෙන්න මේ පැත්ත 7ට වඩා වැඩි ඒවට අපි කියන මොකක් කියලාද? භෂ්ම කියලා. බිඳුවත් ඒ වගේම 7ත් අතර ඒවට අපි කියන්නේ අම්ල කියලා. මේ අතරින් මෙන්න මේක මේ අයට අපි කියනවා ප්‍රබල භෂ්ම. මේ අය දුර්වල භෂ්ම විදියට හඳුන්වනවා. ඒ වගේම මේ ස්ථානයේදී අපි 1 2 කියලා තමයි ගොඩාක් වෙලාට ගන්න. මෙන්න මේ තුන් දෙනා 0.1 2 මේ අය ප්‍රබල අම්ල විදියට සලකනවා. මේ අය දුබල අම්ල විදියට සලකනවා. ඔන්න ඕක. මට මෙතනටම විතරක් නෙවෙයි ඕන. දැන් ඔයගොල්ලෝ හොඳටම දන්නවා අතන අහලා තියෙන උදාසීන එක්කෙනාගේ අගය කියලා 7 ඉතිරි අගය අනුත් දැම්මා. මාත් එක මේ කොටස දාගන්න. මම දැන් කතා කරන්නේ ලවණ ගැන. ලවණ වලට ඉංග්‍රීසි වලින් කියන salt කියලා. හැබැයි ගෙදර භාවිතා කරනවා salt තියෙනවා. ඒක sodium chloride. ඒකත් ලවණයක් තමයි. හරි. ලවණ
පිළිබඳව අවබෝධයක් දෙන්න යන්නේ. ඊට කලින් මේ උඩ තියෙන කොටස පොඩ්ඩක් ලියා ගමු. ඊට පස්සේ මම අදාළ ලවණ කොටසට එන්නම්. මේක කලින් කීපවතාවක් දාලා දෙන්න බය වෙන්න එපා. මේකට අදාළ විවරණයට මට ඕන නිසා තමයි මම මේක යොමු කරන්නේ. හරි. දාලා අවසන් ඇති. අද ගොඩක් ළමයින්ට මේ දහම් පාසල් පටන් ගෙන තියෙනවා. දහම් පාසල් ඔන්ලයින් පටන් ගෙන තියෙනවා. මෙතන තාම ඉන්නවා දහම් පාසල් ඔන්ලයින් පටන් ගත්ත තව දරුවෝ. නෑ මෙතන නෑ. ඒ කියන්නේ දහම් පාසල් ජොයින් වෙච්ච අය. දහම් පාසල් බලගල තියෙනවා දහම් පාසල් ඔන්ලයින් පටන් ගෙන. ඔයගොල්ලෝගේ ආරංචි නැද්ද? මේ දහම් පාසල් යන්නේ නැතේ චුට්ටක් අතුස්සන මට පොඩ්ඩක් බලා ගන්න ආස. දහම් පාසල් යන්නේ නැති. ඒ කියන්නේ දැන් නෙවෙයි මම කියන්නේ සාමාන්‍ය සම්ප්‍රදායික විදිහට දහම් පාසල් යන්නේ නැති අය. සමිඳු යන්නේ නැහැ. එක දරුවෙක්. අන්න බුදු දරුවෙක් ඉන්නව නේද එහෙම? එක දරුවෙක්. තව එක්කෙනෙක් ඉන්නවා. කීප දෙනෙක් ඉන්නවා. හරි. මේ දහම් පාසල් යෑම නොයෑම ගැන මම ගොඩාක් ගැඹුරට කතා කරන්නේ නැහැ. දහම් පාසල් ගිහිල්ලා ඔයගොල්ලෝ ඉගෙන ගත යුතු කාරණා ගණනාවක් තියෙනවා. සහ දැන් අපේ එක ටාගට් එක සමහරලාට මේක යම් ආකාරයක දැනගන්න ඕන ගොඩාක් අය නොදන්න දෙයක් තියෙනවා. මේ දහම් පාසලේ අවසාන ශ්‍රේණිය සමහර 11 වසරේ ගොඩාක් දහම් පාසල් වල නම් පොඩ්ඩක් ඉඩ දෙනවා අධ්‍යාපන කටයුතු කරන්න O level වලට කරු කරන්න O level කරන්න. මොකද එතන ඉන්න හාමුදුරු ස්වාමීන් වහන්සේලා ගොඩාක් වෙලාවට අධ්‍යාපනය ලැබපු කැම්පස් කියපු අය නම් තමයි ගැන හිතලා පොඩ්ඩක් O level මේව කරනවා. නැත්තම් ටිකක් නොදැනුවත් අය නම් ගොඩාක් වෙලාට එහෙම කරන්නේ නැහැ. බල කරන 11 වසරයටත් එන්න කියලා. කොහොමරි මේ 11 වසරේදී ගොඩාක් අය chance දෙනවා. මම කියන්නේ කොහෙන් ගියත් මේ දහම් පාසල් අවසාන ශ්‍රේණිය ලියන්න. අවසාන ශ්‍රේණිය ලියන එකේ වැදගත්කමක් තියෙනවා. ඒක ගොඩක් අය දන්නේ නැහැ. යුනිවර්සිටි යන්න ගියාම කැම්පස් යන්න ගියාම කැම්පස් වල තියෙනවා ඉසෙඩ් අගය කියලා. ඉසෙඩ් ස්කෝ කියලා අපි මේකට කියන්නේ. ඉසෙඩ් අගය. මේ ඉසෙඩ් අගය සාමාන්‍යයෙන් යුනිවර්සිටි එකට යන්න නම් සාමාන්‍යයෙන් තියෙන්න ඕනේ 1.0 කියන්නේ සමහර කැම්පස් තියෙනවා 0.0 ගානින් යන්න පුළුවන් 0.8 0.9 වගේ වලින් යන්න පුළුවන්. සාමාන්‍යයෙන් පොඩි ඒ කියන්නේ සමහර පොඩි කෝසස් තියෙනවා සබරගම් විශ්වවිද්‍යාලය ඌව වෙල්ලස්. ඒ කියන්නේ ප්‍රධාන ඒවා නෙවෙයි මම කියන්නේ සාමාන්‍ය පොඩි ඒවා. එහෙම ඒවා තියෙනවා. ඒ කියන්නේ C3ක් වගේ දාගත්තාම යන්න පුළුවන් ඒවා තියෙනවා. බයෝ මැක්ස් වල C3 C2S1 වගේ එකකින් යන්න පුළුවන්. මේ අපි ඒක නෙවෙයි කතා කරන්නේ ඉහළ රෑන්ක් වලට යනකොට කියන්නේ ඉංජිනේර් ෆැකල්ටි වගේ යන්නේ 1.8 කියලා ගියා. 1.8 1.9 කියන එක. මෙඩිසින් යන්නේ 0.1 2.1 1.9 ඉඳන් ඉහළට. හරිද? ඒ අය යන්නේ. එක අවුරුද්දවල වෙනස් වෙනවා. මේ අවසාන ශ්‍රේණි කරොත් ওই විශ්වවිද්‍යාල පොත පුරවනකොට ඒ අවසාන ශ්‍රේණි කරපු පාස් ළමයෙක්ට එයාට දැන් ඔන්න 1.7යි තියෙන්නේ. මෙයාට 0.1ක් එකතු කරගන්න පුළුවන් එයාගේ සෙට් එකට එයාට ජීවිතය වෙනස් කරගන්න පුළුවන්. ඒක ලොකු chance එකක් 0.1. ඔයගොල්ලෝ හිතයි 0.1 කන්නද කියලා. 0.1 ලොකු වටිනාකමක් තියෙනවා. 1.1 ලොකු වටිනාකමක් තියෙනවා. මේකෙන් ජීවිතය තීරණාත්මක වෙනවා. සමහරට එයා normal physical science යන සාමාන්‍යයෙන් maths වල තියෙනවා ඔයගොල්ලෝ දන්නවා ඇති. maths වල normal campus තමයි physical campus කියන්නේ. ඒකෙන් ඊළඟ එක තමයි engineering. එතකොට ඉංජිනේර ෆිසිකල් යන 1.7 ඉන්න ඉංජිනේරින් යන්නේ 1.8 ඉන්න මේකෙන් මේකට පනින්න. ඒ හැකියාව දින ඒක අවසාන ශ්‍රේණිය වල වැදගත්කමක් තියෙනවා. නිසා පොඩ්ඩක් ඒ ගැනත් පොඩ්ඩක් නන්දු වෙන්න. හරි.
අපි ලවණ වලට යනවා. salt වලට. අමිලයි බෂ්මී එකතු වුණාට පස්සේ ළමයි ලවණි හැදෙනවා. අම්ලයයි බෂ්මයයි එකතු වුණාට පස්සේ ලවණය හදලා ජලය ගෙන දෙනවා. අනිවාර්යෙන් දෙන දෙයක්. දැන් මට අම්ලයක් කිව්වොත් HCl කියලා HCl එක්ක බෂ්මයක් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රතික්‍රියා කරාම HNO ත්‍රිත් එක්ක මම කියනවා පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රතික්‍රියා කරාම H2SO4 එක්ක මම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රතික්‍රියා කරාම HNO ත්‍රිත් එක්ක දුර්වල බෂ්මයක් වන මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රතික්‍රියා කරාම තව කවුරු හරි H2SO4 එක්ක තව ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රතික්‍රියා කරාම මේ මොකක් කරත් මට ලවණයක් ගෙන දෙනවා. දරුවනේ ලවණේ හිතමු. අමිලයි බෂ්මී බැඳහම ලවණි හැදෙනවා නම් කොහොමද මේ දෙන්නාගේ හැදෙන කෙනා? මට පොඩ්ඩක් උදව් කරන්න මේ ලවණි හදන්න. HCl හා සෝඩියම් ක්ලෝරයිඩ් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු වුණාම කවුද හැදෙන්න ඕන? කවුද හැදෙන්න ඕන? සෝඩියම් ක්ලෝරයිඩ් කියන දීලා ජලය කියන දෙනවා. බය වෙන්න එපා. ඕගොල්ලන්ට කෙනෙක්ට මේක හරියට ලියා ගන්න බැරි නම් මෙන්න මෙහෙමයි ලියා ගන්න. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් හා HCl ඉන්නේ. මේ ප්‍රාථමිකම අවධිය දැන් මේ අයිමත් කියලා දෙන්නේ. සෝඩියම් හා OH- ඉන්නේ මේක H+ හා Cl-. මේ කරන්නේ මේ මොන්ටිසෝරියට ගිහලා අයිමත් කරන්නේ. එතකොට සෝඩියම් යන්නේ ක්ලෝරින් එක්ක, මෙයා යන්නේ මෙයත් එක්ක. ඒ අනුව තමයි සෝඩියම් ක්ලෝරයිඩ් හා ජලය ලැබුණේ. දැක්කද? H2O කියන එක ලැබුණේ එහෙමයි. ඊළඟට මෙයාගේ හැදෙන්නේ කවුද? පොටෑසියම් මේ පැනෙන් ගන්න. කවුද? පොටෑසියම් නයිට්‍රේට්. මෙන්න ජලය ගෙන දෙනවා. අනිවාර්යයෙන්ම වතුර ගතියක් ගෙන දෙනවා. හොඳ? ජලය ගෙන දෙනවමයි. H2SO4 හා සමග සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සෝඩියම් සල්ෆේට් ගෙන දෙනවා. හැබැයි සංයුජතා නම් වරද්දලා ලියන්න එපා. ඒ ඇස්සේ මේවා ප්‍රැක්ටිස් වෙන හරියටම හොඳද? මෙයත් එක්ක ගෙන දුන්නොත් මැග්නීසියම් වලින් නයිට්‍රේට් එක ගෙන දීලා ජලය ගෙන දෙනවා. මෙයත් එක්ක දුන්නේ කොහොමද? අන්න හොඳට තැන. ඇමෝනියම් වලින් ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් එක ඇමෝනියම් මේ H2SO4 ගියාම ඇමෝනියම් සල්ෆේට් එක ගෙන දෙනවා. එන දීලා ජලය පිටු. බලන්නකෝ මේ සියල්ලම ලවණ. සියල්ලම ලවණ. එහෙනම් ලවණයක් හැදෙන්නේ කොහොමද? අම්ලයක් හා බෂ්මයක් එකට එකතු වුණාම. හරිද? හරි. ඉක්මනටම මේ ලවණ ටික දාගමු. මේ ලවණ ප්‍රැක්ටිස් වෙන්න. මේව තමයි ලවණ. මේවා ඇති වෙන විදිහ. හරිද? අද කොටසේ එක ප්‍රශ්න කිහිපයක් මම දාලා තිනවා. මෙතෙක් උගන්වපු නැති ඒවා. හැබැයි අර මම හයිඩ්‍රෝකාබන වලට කරපු වැඩේම මේ පාඩමේ කරනවා. ඒ කියන්නේ හයිඩ්‍රෝකාබන පාඩම අපේ තියරි ක්ලාස් එකේ ඉගෙනුවේ කලින් රිවිෂන් එකේ පොඩි කැලි ටිකක් ගියා. ඒ වගේ මම පොඩ්ඩක් නිකන් අර ඔය සමහර ඩ්‍රාමා එකක් අලුතෙන් එනකොට පොඩ්ඩක් අර ඇඩ් දාන්න යන්නේ වගේ චූටි ඇඩ් එකක් තමයි රිවිෂන් එකෙත් යනවා එහෙම එකක්. හැබැයි වැඩියෙන් දෙයක් ඉගෙන ගන්න ඔයගොල්ලන්ට අවස්ථාව දෙන්නේ. හොඳයි. ඉක්මනටම මේ ලවණ ටිකයි එකට දාලා ලියමු. ලවණ ජලයේ දිය වෙනවා. හොඳද? ලවණ ජලයේ දිය වෙනවා. ඒත් එක්කම මට චූටි දෙයක් අහන්න ඕන. මට අමතර පන්ති දවසක් දාන්න ඕන. අමතර පන්ති දවසක් ඕගොල්ලන්ට කොයි වෙලාවද ෆ්‍රී? සාමාන්‍යයෙන් දැන් සතිය දවස්වල බහුතරයක් විදියට කොහොමද ෆ්‍රී? 8 ඉඳන් උදේ දාන්න බෑ ස්කූල් ටයිම් නිසා. සතිය දවස්වලත් ඒ කාරණේ තියෙන්නේ. රෑ සතිය දවසක රාත්‍රී කාලයක් මට දාන්න හිතෙනවා. අපේ ඉංග්‍රීසි අජිත් සර් නම් රෑ 9:00 දැම්මේ. එහෙම එකක් දැම්ම නේද? මට එහෙම හරි දාන්න වෙනවා. ඒක මම ඉදිරියේදී පොඩ්ඩක් සාකච්ඡා කරනවා. මම Google form එකක් කරා ඔයගොල්ලෝගේ ටයිම් එක රික්වෙස්ට් කරලා වැඩිම වෙලාව ඔයගොල්ලන්ට පුළුවන් විදිහට අපි හදලා ගමු. මොකද මට අර ඔයගොල්ලෝ ඉල්ලපු මිශ්‍රණ පාඩම සහ ඒ පාඩම් කොටස් ටික කතා කරන්න ඕන. හරි ඒකයි මම ඒ ටයිම් එක ඉල්ලන්නේ. හොඳයි.
ලවණ ටික දැම්ම නම් ඉක්මනට මතුස්සනවා. මම ලවණවල ගුණක් කීපයක් පොඩ්ඩක් කියන්නම්. මේ ලවණ ඔයගොල්ලෝ ලුණු ගැන මතක් කරගන්න මෙතන වැඩි ලේසි. ස්පටික රූපී මෙයාලා ස්පටික රූපී ඝන සංයෝග වෙන්නේ බොහෝ ඒවා ජලයේ දියන අපි ගොඩක් වෙලාවට කියනවා ජලයේ දිය වෙයි කියලා. මෙයයි ජලයේ දිය වෙයි. මේ ඒ කියන්නේ ස්පටිකමය දැන් ඔයගොල්ලෝ ලුණු මතකයනේ. මේ ලුණු ගත්තාම මේ අයගේ ඇත්තටම ස්පටික ආකාරයේ තියෙන. කැලි කැලි කුඩු වගේ තියෙන ඒ ස්පටික රූපී ඒ වගේම ජලයේ ද්‍රව්‍ය ජලයේ දිය වෙනවා. හැබැයි බොහෝ ඒවා සමහර ඇතැම් මේවා දෙන ජලය හරියට දිය වෙන්නේ නැහැ. නමුත් දියවීමේ ගතියක් තියෙනවා. ඒ වගේම තමයි මේ හැම කෙනාටම ඉතල ද්‍රවාංක තාපාංක ඇත. ද්‍රවාංක හා තාපාංක එක දන්නව ඇති ඔයගොල්ලෝ. අපි ඒක ගැන වැඩිපුරම තාපය පාඩමේ කොහොමද කතා වෙනවා. ද්‍රවාංකයක් කියන්නේ ද්‍රව බවට පත්වන උෂ්ණත්වය, තාපාංකය කියන්නේ තාපය බවට පත්වන උෂ්ණත්වය. හැබැයි ඒක වායුගෝල පීඩන එකක් යටතේදී විය යුතුයි. හරිද? වායුගෝල පීඩන එකක් යටතේ විය යුතුයි. දැන් ජලය ගත්තොත් 100 දී ඔයගොල්ලෝ දන්නවනේ වාෂ්ප වෙනවා කියලා. ඒ තාපාංකය අනේ වගේ මේකේ තාපාංක ඉතාමත් වැඩි මේ ලවණවල. ලුණු ටික රත් කරලා වාෂ්ප කරන්න බෑ. හරි අමාරුයි. හරිද? ගොඩාක් ලොකු තාපයක් ඕනේ. ඒකේ තාපාංක අගය වැඩි. හොඳයි. මේ ටික දාලා අවසන්. ඊට පස්සේ මේ ලවණවල ගුණක් පොඩ්ඩක් ලියන්න ඕනේ. මම ඊළඟට එන්නේ උදාසීනීකරණයට. මහා ලොකු දෙයක් නැහැ. මේක පුළුවන් නම් උදාසීනීකරණය හරිම සරල දෙයක්. මේ බලන්න. උදාසීනීකරණය කියන්නේ අම්ලයක් හා බෂ්මයක් එකතු වුණාම ඒ ආම්ලික ගුණයි බාෂ්මික ගුණයි නැති වෙලා යනවා. අරකමයි මේ ලවණයක් හදන කතාවමයි. නමුත් මේකෙදි අපි කියන්නේ ආම්ලික ගුණයි බාෂ්මික ගුණයි නැති වී යාමට අපි කියන උදාසීනීකරණ. එතකොට දැන් හිතන්න අර කිව්වාගේ අපිට අම්ලයක් හා බෂ්මයක් ලැබුණාම ලවණය හා ජලය ගෙන දෙනවා නම් අම්ලයේ තියෙන H+ අය හොයාගෙන යන්නේ OH- හොයාගෙන ගිහිල්ලා තමයි H2O කියන එක දෙන්නේ. එහෙනම් උදාසීනීකරණයේදී ඇත්තටම වෙන්නේ මේක තමයි පැහැදිලිව. මොකක්ද වෙන්න ඕන? H+ හා OH- කියන අය. මේ H+ හා OH- කියන අය තමයි අපිට එකතු වෙලා ජලයේ. අන්න එහෙම දෙන එකට අපි කියනවා උදාසීනීකරණය. හරිද? මේකට තමයි උදාසීනීකරණය වෙන්නේ. දැන් මට මෙතනදී මේකයි උගන්වන්න ඕන. දැන් හිතන්න HCl වගේ කෙනෙක් අරගෙන අර කිව්ව සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියා කරාම සෝඩියම් ක්ලෝරයිඩ් දීලා ජලය බවට පත් වෙනවා. ඒතර මේ හැදෙන සංයෝගය pH අගය 7 වෙන උදාසීන කෙනෙක්. pH අගය 7 වෙන උදාසීන කෙනෙක්. ඔන්න ඔකයි කතාව. එහෙනම් මේක තමයි උදාසීනීකරණය කියන්නේ. මහා අමුතු දෙයක් නෙවෙයි. ඔළුවට අමුතු විදියට ගන්න එපා. ටිකක් සංකීර්ණ විදියට ගන්න එපා. මේක හරි සරල දෙයක්. උදාසීනීකරණය කියන්නේ අම්ලයකුයි බෂ්මයක එකතු වෙලා ඒත් ලවණයමයි ඔයගොල්ලන්ට ගෙන දෙන්නේ. හැබැයි මේ ලවණය ගෙනකොට ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ජල අණුවක් හැදීම තමයි ඇත්තම ජලයේ සෑදීම තමයි අපි ඒකට කියන්නේ. මට උදාසීනීකරණය මේක ලිව්වට පස්සේ පොඩි වාක්‍යයක් ලියන්න ඕන. මම නැත්නම් මෙතන ලියලා තියන්න ඒක ලේසියි.
උදාසීනීකරණය අනුව අම්ලයේ H+ අයන හා බෂ්මයේ OH- අයන එකතු වී ජල අණුවක් සෑදීමයි. මේකයි ඇත්තටම අපි කියන්නේ උදාසීනීකරණය කියලා. අරකේ ලවණ හැදෙනකොට ඒක වෙනම ක්‍රියාවලියක් උනේ. මෙතනදී අපි කතා කරන්නේ මෙන්න මෙයා ගැන H+ හා OH- එකතු වෙලා H2O එහෙම නැත්නම් ජල අණුවක් හැදෙන එක විතරයි. හරි. අන්න ඒ කාරණේ චුට්ටක් දාගමු. මතක ඇති අපිට තියරි මේ කොටස උගන්නගෙන ෆිසිකල් ක්ලාස් එක උගන්නගෙන යනකොට තමයි කොයි ඇවිල්ලා අපට කෙලියේ. එතකොට මේ මෙතන අපිට කතා වුන්නේ නැහැ. ඒකයි මම මෙතන පොඩ්ඩක් ගත්තේ. මේක හරියට මේ විදිහටම දාගමු. මේ 11 පන්තියේ අපි ඔයගොල්ලන්ට අර අන්තිමට දීපු උපදේශ රෙකෝඩින් කරේ නැහැ හේතුව ඒක වීඩියෝ එක අප්ලෝඩ් වෙන නිසා රෙකෝඩින් දාන්න නිසා. හැබැයි 10 වසර මම අද ඒක මේව කරා කැමති කෙනෙක්ට 10 එක බලන්න හැකියාවකුත් ඉන්නවා. ඒ අන්තිම ඔයගොල්ලන්ගේ පන්තියේ කතා කරපු දෙයක්මයි කතා වුනේ ඒකෙදි. තාම අප්ලෝඩ් කළා නැහැ හැබැයි. හරි මේකට දාගන්න ඇති උදාසීනීකරණය යොදා ගන්න අවස්ථා මෙන්න මේකයි මෙතන ඇති ગેස්ට්‍රයිටිස් කියන අවස්ථාව හැදිච්ච අය ආමාශික ප්‍රදාහය දැන් ඕගොල්ලෝ දන්නවා හොඳටම ගෑස් තියෙනවා කියන්නේ නැහැ බඩේ ගෑස් තියෙනවා ওই ගෑස්ටික් කියලා කියන්නේ නැහැ ওই වචන භාවිතා කරන්න එපා සුද්ධ සිංහලෙන් ඕන කියන ආමාශික ප්‍රදාහය ඇදෙන නැත්නම් ગેස්ට්‍රයිටිස් හරි ગેස්ට්‍රයිටිස් හරි වචන භාවිතා කරන්න වැරදි වචන භාවිතා කරන්න එපා ગેස්ට්‍රයිටිස් තියෙන කෙනෙක්ගේ විශේෂත්වය තමයි එයාලගේ ආමාශයේ මොන අම්ලයේද තියෙන්නේ HCl අම්ලය තියෙන්නේ මේ HCl අම්ලය වැඩි වීම නිසා ආමාශික බිත්තිය ප්‍රදාහයට පත් කරනවා එහෙම නැත්නම් ඒ බිත්තිය තුවාල කරනවා ඒ තුවාල වීම නිසා HCl අම්ලය තවදුරටත් HCl කියන්නේ ඇසිඩ් එකක් මේ ඇසිඩ් එක ගොඩාක් දැවිල්ලයි ඒක අපේ ආමාශයේ තියෙනවා ඒ දැවිල්ල නැති කරන්න අපි ඒක සඳහා භාවිතා කරනවා මොකද්ද ආමාශික ප්‍රදාහයේදී HCl අම්ලය උදාසීන කිරීමට මොනවද අපි භාවිතා කරන සංයෝගය අනිවාර්යයෙන්ම දැනගන්න ඕන. දන්න කෙනෙක් චුට්ටක් කියන්න. අපි මේක ආහාර ජීන පද්ධතිය ආශ්‍රිතව කිව්වා. කවුද භාවිතා කරන්නේ ආමාශයේ ආම්ලිකතාවය නැති කරන්න? ටීවී එක ඇඩ් වල නම් කියන්න එපා. කවුද? මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන භස්මය යොදා ගන්නවා. මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන භස්මය යොදා ගන්නවා. හරිද? ඒක චුට්ටක් මතක තියාගන්න. එතකොට මෙයා දුර්වල භස්මයක්. හැබැයි ඔහොම කියලා මම නම් කියන්නේ නැහැ හොඳද? අම්ලයකට භස්මයක් බොන්න ඕන කියලා කෙලින්ම කියන්නේ නැහැ. එහෙම කියලා ඔයගොල්ලෝගේ ගෙදර තියෙන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් නම් බීලා දාන්න එපා. ඊට වඩා හානියක් වෙනවා මෙන්න මේ ආශ්‍රිතව. ඒ නිසා හොඳ මට ඉසෝෆේගස් එක ආශ්‍රිතව ගොඩාක් ඉගෙන මේ සිංගල් නම තමයි දුන්නා. මේ මොකක්ද ඒකට කියන්නේ? ඒක බාට බැටළුන ඉංග්‍රීසි වචන නැති. මේ කොහොම හරි ඔයගොල්ලෝ ඔය කියන ප්‍රබල භස්ම නම් භාවිතා කරන්න එපා. හරි. ප්‍රබල භස්ම නම් භාවිතා කරන්න එපා. එහෙම භාවිතා කරොත් ඒකෙනුත් ඔයගොල්ලන්ට හානියක් වෙනවා. ඒ නිසා තමයි දුර්වල භස්ම බදන්නේ. මේක ඔයගොල්ලන්ට ෆාමසි වලින් ගන්න පුළුවන් ඩයිජීන් කියලා හඳුන්වන හපල කන පෙති සහ ඒ වගේම සමහර දියර එකක් තියෙනවා රෝස පාට ඒක ඒ මීන් රසතේ රෝස පාට ඒ පැණිය බිව්වත් මේකමයි වෙන්නේ.
ඔන්න උදාසීනීකරණය භාවිත වන එක් අවස්ථාවක්. දෙවන අවස්ථාව. පසේ ආම්ලිකතාව නැති කිරීමට අලුහුණු යොදයි. ඔයගොල්ලෝ දන්නවා පස ආම්ලික ගතියක් ඇති වෙනවා. මොන දවසක් ඔයගොල්ලෝ මේ ප්‍රශ්නේ අහුවද දන්නේ නැහැ. දැන් මේ දවස්වල පොහොර ගැටලුවනේ ලංකාවේ දුවන්නේ. දැන් හැමතැනම පොහොර ගැටලු යනවා. එතකොට පස ආම්ලිකතාවය පසේ ආම්ලිකතාවය වැඩි වුණොත් මොකද වෙන්නේ? පසේ ඇසිඩ් ගතිය වැඩි වුණොත් මොකද වෙන්නේ? පසේ ඇසිඩ් ගතිය වැඩි වුණොත් වෙන දේ තමයි බීජ පැල කරන ඒවා මැරෙනවා. බීජ පැල ඒවා සම්පූර්ණයෙන්ම බීජ අවස්ථාවේදී බීජ අවස්ථාව කියන්නේ ගොඩාක්ම ලදරු අවස්ථාව. ඒකෙදි මැරෙනවා. ඒ නිසා පස අනිවාර්යෙන් භාෂ්මික වෙනවා. අපේ හරිය හොඳ ක්‍රමවේදයක් තියෙනවා. මොකද්ද මේ උදාසීනීකරණය නැති කරන පසේ? ඒ උදාසීනීකරණය ඇති කරන ආම්ලිකතාව නැති කරන දේ මොකක්ද? චුට්ටක් මට කියන්න කවුරු හරි. පසේ ආම්ලිකතාව නැති කරන අපේ ගොවි මහත්තුරු කරන දෙයක් මොකද්ද? අලු. ඔව් කියන්න. අලු දානවා. අලු දානවා very good. ඔයගොල්ලෝ හරියටම හරි අපි පසට අලු එකතු කරනවා. තව දෙයක් ඔයගොල්ලෝ අහලා තියෙ හේන් ගොවිතැන. හේන් ගොවිතැන කියන්නේ ඔයගොල්ලෝ දන්නවා හේනක් කොටනවා කියන්නේ වියලි කාලයක් අල්ලලා කැලයක එක්තරා කොටසක් ගෝතමාන හිටවන අහුන්නේ මට. ගෝතමාන කියන වර්ගයේ සමාන ශාක ප්‍රභේදවලත් වවනවා. නමුත් ඒකෙන් භාෂ්මිකතාවය වැඩි වෙනවා කියන කාරණේ මම ඇත්තටම හරියටම දන්නේ නැහැ. හරි. එහෙම ගත් තියෙනවා. මම කියාගෙන ගියේ හේන් ගොවිතැන ගැන. අහලා ඇති. හේන් ගොවිතැනේදී කරන දෙයක් තමයි කැලේ එක්තරා කොටසක් සුද්ධ කරලා ඒ කොටස ගිනි තියනවා. කැලේ යම් කොටසක් ගිනි තියනවා. ඒ ලොකු ගස් ටික මේක කරලා. දැන් කල්පනා කරා ඇයි මේ ගස් මේව කරන්නේ කියලා. එහෙම කරාම ඒ එතන ගිනි තියුවාම වෙන්නේ ඒ පසට අලු මිශ්‍ර වෙනවා. අලු මිශ්‍ර වුණාම ඒ පසේ අර කිව්වා වගේ උදාසීනීකරණය වෙනවා. කියන්නේ මේ ගොවි මහත්තුරු කෙමිස්ට්‍රි හොඳට දන්නවා. උදාසීනීකරණය දන්නවා හේන් ගොවිතැන කරන්නේ. ඒතකොට ඒ අනුව පස මේව කළා. ඊට පස්සේ වැස්සට පස්සේ ඒක හොඳට මිශ්‍ර වෙලා ඒ පාර බීජ හොඳට වර්ධනය කරගන්න පුළුවන්. අනිත් එකේ අලු වල තියෙන ඒ තියෙන කාබන් කොටස් පසේ තියෙනවා. ඒතකොට කාබනික පසක් වෙලා ඒක. ඒතකොට කාබනික පසේ හොඳට වගා කරන්න හැකියාව තියෙනවා. නමුත් හොඳට මතක තියාගන්න කාබනික කියලා කාබන් විතරක් තියුණට මදි. පොහොර විදියට නයිට්‍රජන් හා ෆොස්ෆරස් ඕනමයි. ඔයගොල්ලෝ අහලා ඉති KNP කියලා වර්ගය. KNP කියන්නේ මේ පොහොර අනිවාර්යයෙන්ම අවශ්‍යයි ගහකට. පොටෑසියම් නයිට්‍රජන් හා ෆොස්ෆරස් සාමාන්‍ය කොම්පෝස්ට් පොහොරේ ප්‍රතිශතයේ 101ක් 2ක් අතර තමයි නයිට්‍රජන් තියෙන්නේ. හැබැයි ඔයගොල්ලෝ දාන යූරියා වල 38ක් විතර යූරියා වල නයිට්‍රජන් ප්‍රතිශතයක් තියෙනවා. ඒතර ඔයගොල්ලෝ ඇත්තටම කොම්පෝස්ට් දාලා ගහක් හදනවා කියන ලොකු අභියෝගයක්. ඒකයි මේ වගාවන් සෑම එකම නයිට්‍රජන් තිර කරන බැක්ටීරියා වර්ධනය කරගන්න ඕන. මොනවද නයිට්‍රජන් තිර කරන බැක්ටීරියා? රයිසෝබියම් තියෙන. ඔයාලා මතක ඇති බැක්ටීරියා ගැන දැන් මතක නැතුව නේද? රයිසෝබියම් කියන අය වගේම නයිට්‍රජන් තිර කරන ඇසොටෝබැක්ටර් වගේ අය වර්ධනය කළ පස සරු කරන්න ඕන. ඒ ඇසොටෝබැක්ටර් අය ඒ හා රයිසෝබියම් අය ඉන්න ශාක. එහෙම නැත්නම් ගොඩක් වෙලා දන්නවා ඔයගොල්ලෝ රනිල ශාක රයිසෝබියම් ඉන්නේ රනිල ශාක. ඒ කට්ටිය වර්ධනය කරන්න ඕන. විශේෂයෙන් නිදිකුම්බා වගේ තියෙන තැන්වල ගොඩාක් පස්සේ නයිට්‍රජන් තිර කිරීම සිදු වෙනවා. ඒතකොට ඒ ගැන පොඩි අවබෝධයක් තියෙන්න ඕන. කොහොමවත් මේ සඳහා යොදා ගන්න. ඊළඟ කාරණේ. මෙතන කවුරු හරි මීමැස්සෙක් කාලා තියෙනවා. මීමැස්සෙක්. කාපුවා ඇති. very good. කාලා නැත්නම් වැඩක් නැහැ නේ. මීමැස්ට දෂ්ට කරාම මොනවද ඔයගොල්ලෝ කරපු ක්‍රමය? මීමැස්ස දෂ්ට කරාම මොකද කරේ? මීමැස්ස දෂ්ට කරාම ඔන්න මතක තියාගන්න මීමැස්සගේ විෂ ආම්ලිකයි. ඕගොල්ලෝ මීමැස්සගේ විෂ ආම්ලික නිසා මීමැස්ස දෂ්ට කරාම ඕගොල්ලෝ සෝඩියම් බයිකාබනේට් වගේ සෝඩියම් බයිකාබනේට් නැත්නම් ඔයගොල්ලෝ කියන බේකින් සෝඩා වගේ දෙයකින් බේකින් සෝඩා ආලේප කරන්න ඕන. එහෙම කරාම මොකක්ද වෙන්නේ? ඔයගොල්ලෝගේ විෂ ගතිය නැති වෙලා යනවා. හොඳට මතක තියාගන්න මීමැස්සගේ විෂ ආම්ලිකයි.
ඒකට බේකින් සෝඩා එහෙම නැත්නම් ඕගොල්ලෝ ගෙදර තියෙනවා සෝඩියම් බයිකාබනේට් නැත්නම් යාප්ප සෝඩා කියන වර්ග අන්න ඒ જાති භාවිතා කරොත් ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මේ විෂ නැති කරගන්න. ඒ වගේම තමයි ඊළඟ එක. දෙබරෙකු කාලා තිබේද? දෙබර විෂ හොඳට මතක තියාගන්න. දෙබරගේ ওই කතාව කියලා මොකෙන්ද දන්නේ සතෙක් කෑව කියලා කියලා බේකින් සෝඩා ගන්න යන්න එපා. මීමැස්සෙක් නම් මේ කිව්වේ දෙබරගේ විෂ හොඳට මතක තියාගන්න පාශ්මිකයි. එම නිසා මොකක්ද අපි කරන්නේ? ඒකට දෙහි වගේ දෙයක් නැත්නම් විනාකිරි වගේ දෙයක් ඒ වගේ දුර්වල අම්ලයක් ආලේප කිරීම. එහෙම ආලේප කළා උදාසීනීකරණය කරගන්න පුළුවන්. ඔන්න ඕව තමයි අපි ප්‍රායෝගික උදාසීනීකරණයේදී යොදාගන්නේ. නිසා චූට්ටක් ඔන්න උදාසීනීකරණයේ ක්‍රම ටික මතක තියාගන්න. ආමාශයේ ආම්ලිකතාවය නැති කරන, පසේ ආම්ලිකතාවය නැති කරන, ඒ වගේම මීමැස්සෙකු දෂ්ට කරාම කරන දේ දෙබර විෂ. මේ දෙක පටලව ගන්න නම් එපා. හරිද? ජීවිතේටත් පටලව ගන්න එපා. හේතුව තමයි හදිසියවත් දෙබරගේ විෂ හදිසියේ ආමයා ආම්ලිකද වාෂ්මද ආම්ලිකද වාෂ්මද. ඕක වෙලා වැරදි එකක් භාවිතා කරොත් විෂ වැඩි වෙනවා. හරිද? විෂ වැඩි වෙනවා. ඒ නිසා ඒකත් හරි අවබෝධ. ඉක්මනට මේ කාරණේ ලියාගමු. ඊට පස්සේ අපි ඊළඟ ප්‍රශ්නට යමු. ඔයගොල්ලන්ට මතකද මුල් ඇදීමේ බෙහෙත් වර්ග තියුණා? මුල් ඇදීමේ බෙහෙත් වර්ගේ මොකද්ද? දාන කෙනේ මට චුට්ටක් කියන්නකෝ. මේ 9 වසරේ එහෙම තියුණා. නමුත් ඔයගොල්ලෝ දැනගන්න බෑ මේ දවස්වල වගා කරනවා සහ සමහර වෙලාවට ඔයගොල්ලෝ පැලයක් ගෙනල්ලා වගා කරගන්න බෑ. මේ පොඩි සරල අවබෝධ තියෙන බෑ විද්‍යාව ඉගෙන ගන්නකොට. එහෙම දන්නේ නැද්ද? මතක කෙනෙක් මට චුට්ටක් කියන්න. ගහක මුල් අද්දව ගන්න භාවිතා කරන සංයෝගයේ වර්ධක ද්‍රව්‍ය. ඒකට හෝමෝන කියන වචනේ දැන් අලුත් සිලබස් එකේ යොදා ගන්න නැහැ. වර්ධක ද්‍රව්‍ය. දන්නේ මේක චුට්ටක් මතක තියාගන්න. ඉන්ඩෝල් ඇසිටික් ඇසිඩ් හරිද? මේ මගේ ගාව තියෙනවා රැපිඩ් රූට් කියලා එයාලා දෙන්නේ. මම අතර මේ ලබුදුවෙන් ගෙනාවේ මේ මම ලබුදුවෙන් ගිහලා ඉල්ලුවේ මම නම කියලා ඉල්ලුවේ ඉන්ඩෝල් ඇසිටික් ඇසිඩ් දෙන්න කියලා. හරිද? ඉන්ඩෝල් ඇසිටික් ඇසිඩ් IAA කියලා කියනවා. මේකේ ඉන්ඩෝල් බියුට්‍රික් ඇසිඩ් එකකුත් තියෙනවා. මේක කෘත්‍රිමව නිෂ්පාදනය කරන එකක්. මේ ඉන්ඩෝල් බියුට්‍රික් ඇසිඩ් ඉන්ඩෝල් ඇසිටික් ඇසිඩ් මං ගිහිල්ලා ඉන්ඩෝල් ඇසිටික් ඇසිඩ් එකක් දෙන්න කිව්වා. නෑ එහෙම ගන්න නෑ කිව්වා. මං කිව්වා IAA තිය දැම්මුවා. නැත්නම් IBA තිය දැම්මුවා. නෑ කිව්වා එහෙම ඒවා ගේන්නේ නෑ කිව්වා. කිමිකල් කඩේකින් අහන්න කිව්වා. ඊට පස්සේ ආව මුල් අද්දන බෙහෙතක් තියද කියලා. ඔව් කිව්වා මුල් අද්දන එකක් කරන රැපිඩ් රූට්. රැපිඩ් රූට් කියන්නේ මුල් අද්දන එකේ ඉන්ඩෝල් ට්‍රී බියුට්‍රික් ඇසිඩ් කියලා IBA කියලා මේ තියෙන සංයෝගේ. මේ ඒ වගේ එයාලා දන්නේ නැහැ අර සමහරවිට අපි අපහසුතාවයටපත් වෙනවා අපි ඒ වචන කිව්වහම ඒ ගැටලුව තියෙනවා. ඒ නිසා මේවා මුල් අද්දව ගන්න ගස්වල මුල් අදින්න නැත්නම් අලුතෙන් පැල කරගන්න ඕන නම් මේ බෙහෙත දාන්නේ. මේ බෙහෙත විෂ එකක් නෙවෙයි රසායනික ද්‍රව්‍යයක් කියන්නේ මේක හෝමෝන වර්ධක ද්‍රව්‍යයක්. හොඳද? ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. හරි. මේ කාරණා ටික දාගන්න ඇති. ඊළඟ ප්‍රශ්නෙට අපි යමු ඉක්මනට. අපිට වැදගත් ප්‍රශ්න කිහිපයක් මේකේ අවශ්‍ය වෙලා තියෙනවා එන්න. ඒකයි මෙච්චර මේ. හොඳයි. ඊළඟ ප්‍රශ්නෙත් මම එතර ගොඩාක් වෙලාවට ඒක මේ පැහැදිලි කරන්න යන්නේ නැහැ. ප්‍රබල භෂ්මයක් හා දුබල භෂ්මයක් නිවැරදිව දක්වා ඇත්තේ මොකක්ද කියලා අපෙන් අහන්නේ. හරිද? ප්‍රබල භෂ්මයක් හා දුබල භෂ්මයක් ගැන අහන්නේ. හරි. ප්‍රබල භෂ්මය තමයි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, දුර්වල භෂ්මය තමයි මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්. එහෙනම් අපිට පළවෙනි ආන්සර් එක හරියටම ලැබිලා තිනවා. ඒ නිසා කිසිදු ගැටලුවක් නැහැ. හැබැයි අනිත් ඒවා ගැනත් හිතුවොත් බලන්න පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන කෙනා ගත්තොත් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් නම් හරි. හැබැයි හයිඩ්‍රොක්ලෝරික් HCl වැරදි. ඒක අම්ලයක්. සල්ෆියුරික් කියන්නේ අම්ලයක්, ඇසිටික් කියන්නේ කවුද? අපි කියනවා ඒක ඇසිටික් කියන්නේ කවුද? ඇසිටික් දුර්වල
අම්ලය මතක් කරගන්න. ඇමෝනියා තියෙනවා. ඇමෝනියා ජලයේ දිය කරාම එතන දුර්වල භස්මයක් වෙන්නේ. කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ දුර්වල භස්මයක්. ඒ නිසා අපිට පළවෙනි ආන්සර් එක තමයි මෙතනට අනුව ගන්න වෙන්නේ. හරිද? ඊළඟ තියෙනවා විද්‍යුත් රසායනික කෝෂයක් ගැන අහනවා. හරි. ඔන්න පොඩ්ඩක් කාරණේ වෙනස් වෙලා. විද්‍යුත් රසායනික කෝෂ සම්බන්ධයෙන් ප්‍රකාශ සලකා ආසා ඇති ප්‍රශ්නවලට පිළිතුරු සපයන්න. ඉලෙක්ට්‍රෝන පිට කිරීම ඔක්සිකරණයයි ඔක්සිකරණය වන ඉලෙක්ට්‍රෝන කැතෝඩයයි බාහිර පරිපථය ඇනෝඩය සිට කැතෝඩය දක්වා ඉලෙක්ට්‍රෝන ගමන් කරයි අම්මෝ ඒ බීද බීද ඔහොමම කියලා. හරි. චුට්ටක් ප්‍රශ්න කියමු හොඳට. බය වෙන්න එපා හොඳට ප්‍රශ්න කියමු. හොඳට ප්‍රශ්න කියමු. හරි කියවන්න නැති. ඊට කලින් මෙන්න මේ කීප දෙනෙක් කිල්ලලා තියෙනවා මෙන්න මේක. මෙන්න මේ ඇසිඩ් එක. ඇසිටික් ඇසිඩ් කියන සූත්‍රය මොකද්ද? මෙයා. මේ කවුද? ඇසිටික් ඇසිඩ් කියන්නේ විනාකිරි. හරි. සිට්‍රික් ඇසිඩ් කියන්නේ කවුද? සිට්‍රික් ඇසිඩ්. කවුද සිට්‍රික් ඇසිඩ් කියන්නේ? මට පැහැදිලි වුණේ නැහැ. අහුනේ. මයික් එක ඔන් කරන්න පුළුවන් ඔයගොල්ලෝ. මයික් එක බැලුවේ චෙක් කරන්න. හොඳයි. දෙහි. very good. දෙහි. දෙහි වල සූත්‍රය කොහොමද ලියන්නේ? citric acid. මේක අමතරව දැනගන්න විතරයි මම අහපු ප්‍රශ්නයක් නිසා මේ කියලා දෙන්නේ. කාබන් ඉන්නවා CH2 CH2 COOH COOH. ඒ කියන්නේ මේකේ විශේෂත්වය තමයි මේ කාබොක්සිල් කාණ්ඩ තුනක් ඉන්නවා. හා OH කාණ්ඩයක් තියෙනවා. මේක තමයි සූත්‍රය. හොඳද? සාමාන්‍යයෙන් ටිකක් සංකීර්ණ සූත්‍රයක්. ඒ කියන්නේ අර මම ඉල්ලපු නිසා මේ ඇන්දේ මේක තමයි සිට්‍රික් කියන එක. මෙයාගේ බලන්න C කීයක් තියෙද? 6යි H 8යි O 1 2යි 3යි 4යි 5යි 6යි 7යි O 7යි. මේක තමයි සිට්‍රික් ඇසිඩ් වල සූත්‍රය. හොඳද? චුට්ටක් මේක මතක තියාගන්න. මතක තියාගන්න කියන්නේ මේ අම්ල අර මම තාප මේකෙදි පොඩ්ඩක් මේක කතා කරනවා. මේ චුට්ටක් ඇසිඩ් මේ සිට්‍රික් ඇසිඩ් එක ඒ කියන්නේ දෙහි වල සංයෝගය මේක ඇත්තනම මේ දුර්වල අම්ලයක්. හැබැයි මෙයාට වඩා ටිකක් ප්‍රබලයි. හරිද? දුර්වල අම්ලයක් වුණාට මෙයාට වඩා ප්‍රබලයි. මේ COH ලියලා තියෙන්නේ අපි මෙහෙම සාමාන්‍යයෙන් ලියන්නේ බන්ධනේ අඳිනකොට මෙහෙම ලියන්නේ. හරි ඒක චුට්ටක් දාලා අපි ඔන්න දැන් විද්‍යුත් රසායනික කෝෂ ගැන කතා කරන්න යන්නේ හා පුරා කියලා. ටිකක් හොඳ පාඩමක් මාත් රසවත් ආසාවෙන් කරන පාඩමක්. නමුත් පොඩි දුකක් තියෙනවා සමහර ඒවා කියන්න බෑ ඔන්ලයින් නිසා. නැත්තම් මතක තියාගන්න ක්‍රම ගණනාවක් තියෙනවා මේ පාඩමේ. හරිද? මතක තියාගන්න ක්‍රම ගණනාවක් තියෙනවා. අපි උත්සාහ කරමු කොහොම හරි ඒ කාරණාව ඔලුවට දාන්න. හොඳයි. ready? ඔන්න ඇසිඩික් අම්ලය. ඇසිඩික් ඇසිඩ් එක. තම ගන්න එපා. ඕ හොඳයි. තියන්න. දැන් මේ ඇසිඩ් එකට නිකන් හිතන්න භස්මයක් දැම්මොත් මොකද්ද වෙන්නේ? නිකන් හිතන්න අපි මේකට අදාළව පොඩ්ඩක් කරනවා. ඔයගොල්ලන්ට ඔව් තාපයකදී අපි කරමු මේ වගේ එකක්. මම ඕනනම්
පොඩ්ඩක් ඔලුවට දාලා යන්න නැත්තම් පොඩ්ඩක් අමාරුයි. මෙයත් එක්ක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වගේ මෙයා භස්මයක් නේ. ඔයගොල්ලෝ දන්නවා ප්‍රබල භස්මයක් කියලා. මෙයා ප්‍රතික්‍රියා කරාට පස්සේ මේ යටින් ඊතලය අදින්නේ. පේනවා ඇති ඔයගොල්ලන්ට. මෙන්න මෙහෙම හැදෙන්නේ. يعني සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගේ සියලුම අය මේ විදිහට එකතු කර ගන්නවා. ඒ කියන්නේ sorry ඔය එකක් අඩු වෙලා තියෙනවා. මෙන්න හයිඩ්‍රජන් විතරයි පිට වෙන්නේ. මෙන්න මෙහෙම පිට වෙනවා. මේ හයිඩ්‍රජන් හා OH එකතු වෙලා ජල අණු තුනක් ගෙන්නේ. ඔන්න අම්ලයේ භස්මයේ ප්‍රතික්‍රියාව තවදුරටත් මම පොඩ්ඩක් වැඩිපුර කතා වුණා. හරිද? මෙයා මෙයත් එක්ක. ඒතර මේ අය 3 දෙනෙක් ඕන. 3 දෙනෙක් ඕන. මෙතෙක් දවස් අපි මෙහෙම ඒවා ලිව්වේ නැහැ. නමුත් මට ඕන වෙනවා. හොඳ 8 වෙනි පාඩමේ ඕන වෙනවා. 8 වෙනි පාඩමේ ඉගෙන ගත්තා මේක ඉගෙනගෙන නැති. සිට්‍රික් ඇසිඩ් එක මෙයත් එක්ක ප්‍රතික්‍රියාව. හරිද? හරි. මෙයා කටපාඩම් කරගන්න නෙවෙයි මම කිව්වේ මේක හැදෙන විදිය චුට්ටක් අවබෝධ කරගන්න කොහොමද මේක අම්ලයක් උනේ. ඇත්තටම මෙයා අම්ලයක් හොඳද? අම්ලයක් වෙන්න හේතුව හයිඩ්‍රජන් අය පිට කරනවා. අම්ලයක් කියන්නේ ඒකනේ. ඒකයි මේ මෙතන O දෙකක් ඉතුරු වෙලා අනිත් හයිඩ්‍රජන් එකනේ ගියේ. දැන් පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් આવොත් මේ K එකතු වෙන්නේ. මෙතන කුක් වෙනවා. මේ ඔක්කොම කුක් වෙනවා. COOK වෙනවා. හරි. මකන්නම්. හොඳයි. හරි. ළමයි. ඔයගොල්ලෝ කරන්ට් එක ගන්නවා. ඒකේ ඔයගොල්ලෝ දන්නවා විද්‍යුත් රසායනික කෝෂ. මගේ පාඩම අද කෝෂ. මේ අපේ ගාව කෝෂ වර්ග කීයක් තියෙද අපි මේ ඉගෙන ගන්න? මට චුට්ටක් කියන්නකෝ. කෝෂ. දන්නේ නැහැ චුට්ටක් කියන්නකෝ. කෝෂ වර්ග. කෝෂ වර්ග කීයක් තියෙද? දන්නේ නැද්ද? එහෙමද? කෝෂ වර්ග 4ක් ගැන කතා වෙනවා. මොනවද මේ 4? එකක් තමයි ගැල්වානි කෝෂ. නමුත් ඒක ඔයගොල්ලෝගේ සිලබස් එකේ උගන්වන්නේ නැහැ දැන්. අනිත් එක විද්‍යුත් රසායනික කෝෂ. විද්‍යුත් රසායනික කෝෂ ගැන උගන්වනවා. හරි. අනිත් එක ඩිම්බ කෝෂ. අනිත් එක උෂ්ණ කෝෂ. කොයි දෙකද? අපි බයෝ වල ඉගෙන ගන්න. හරි. ඒ දෙකත් මෙතනදී ඉගෙන ගන්න නැහැ. මෙයා විතරයි උන්නේ ඉගෙන ගන්න. මොන කෝෂ 4න් කෝෂ දෙකක් ඔයගොල්ලෝ ඉගෙනෙන් තින්නේ. ඉතාමත් හොඳින් ඉගෙන තියෙනවා ඩිම්බ කෝෂ හා උෂ්ණ කෝෂ. මම එතන ඒක ගැන කතා කරන්නේ නැහැ කෝෂ ගැන. මම එන්නේ විද්‍යුත් රසායනික කෝෂ. මෙන්න මේකයි. කෝෂ විද්‍යුත් රසායනික කෝෂ. දැන් මම මේ ප්‍රශ්නෙට ගියොත් මේ ප්‍රශ්නේ මම වෙන පැත්තක්. ඒ කියන්නේ මේකට අදාළ විද්‍යුත් රසායනික කෝෂ සම්බන්ධයෙන් අහන්නේ. මම මෙන්න මෙහෙම දෙයක් පොඩ්ඩක් කියලා දෙනවා. කෝෂයක් නම් ඒක කෝෂයක් කියන්නේ අපි සරලව කියව බැක්ටීරියක්. කෝෂයක් කියන්නේ බැටරියක්. මෙන්න මෙහෙමයි බැටරියක් හදාගන්නේ. මේක මතක නම් පොඩ්ඩක් බලන්න. මේ වගේ මගේ ගාව තියෙනවා බීකරයක්. මේ බීකරයට මම දානවා සක්‍රියතා ශ්‍රේණියේ ලෝහ දෙකක්. ඒ ලෝහ දෙකක් දාලා මේක ප්‍රතික්‍රියා කරන්න දෙනවා. මම මේ ද්‍රාවණයට දාන්නේ තනුක සල්ෆියුරික්. ලෝහ විදියට ගන්නේ සිංක් කැබැල්ලක් හා
කොපර් කැබැල්ල. හරි. දරුවනේ මේ මොකද්ද මම කරන්නේ? මේ මොකද්ද මේක? මේ කතා කරන එක විද්‍යුත් රසායනික කෝෂයක්. කෝෂයක් කියන්නේ මොකද්ද? බැටරියක්. මේක විද්‍යුත් රසායනික කෝෂයක් නම් මේක බැටරියක් නම් මේකට බැටරියක් හයි කරන්න ඕනද? මේක විද්‍යුත් රසායනික කෝෂයක් නම් මේකට මම බැටරියක් හයි කරන්න ඕනද? නෑ. අනිවාර්යයෙන්ම නෑ. හරිද? මේක විද්‍යුත් රසායනික කෝෂයක් නම් මට බැටරියක් හයි කරන්න ඕනේ නෑ. එහෙනම් මම මෙතනට වයර් දෙකක් සෙට් කරනවා. වයර් දෙකක් සෙට් කරාට වැඩක් නෑනේ. මට මේක කරන්ට් එක යනවාද කියලා බලන්න ඕනේ. මට කරන්ට් එක යනවාද කියලා බලන්න පුළුවන් එකම ක්‍රමය ඇමීටරයක් හයි කරනවා නැත්නම් බල්බයක් හයි කරනවා. පළවෙනිට පැහැදිලි කරගන්න. ඔළුවට ගන්න. ෆස්ට් පොයින්ට්. පළවෙනි පොයින්ට් එක. මම අඳින්නේ විද්‍යුත් රසායනික කෝෂයක්. විද්‍යුත් රසායනික කෝෂයක මම බැටරියක් හදනවා නම් මගේ අරමුණ කරන්ට් එක එළියට ගැනීම. මම බැටරියක් හදනවා නම් මගේ එකම අරමුණ මොකද? කරන්ට් එක එළියට ගැනීම. මේ තියෙන්නේ මං හදපු බැටරිය. වෙනස්. ඕගොල්ලෝ සාම්ප්‍රදායික දකින මේ වගේ බැටරියක් නෙවෙයි. මේ වගේ බැටරියක් නෙවෙයි. මේ බැටරියේ ඇත්තම ඇතුළාන්තයේ රසායනිකය කතා කරන්නේ. ඒ බැටරියක් විදිහට ක්‍රියාත්මක වෙන්න නම් ඒකේ සක්‍රීය ලෝහ දෙකක් දාන්න ඕන. එක්කෙනෙක් ඡණ්ඩියෙක් අනිත් කෙනා නොණ්ඩියෙක්. සක්‍රීයතා ශ්‍රේණියේ වැඩිම කෙනා සක්‍රීය කෙනා ඉද්දී අක්‍රීය කෙනා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ හොඳටම දන්න දෙයක් තමයි යම් තැනක සක්‍රීය අය ඉන්නකොට අක්‍රීය අය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. කවුද මෙතන සක්‍රීය කෙනා? කවුද මෙතන සක්‍රීය කෙනා? සිංක්ද කොපර්ද? සිංක්ද කොපර්ද? සිංක්. very good. සිංක් කියන කෙනා ඡණ්ඩියා. ඡණ්ඩියා කියන්නේ සක්‍රීයතා ශ්‍රේණියේ එයාට හැකියාව තියෙන ඉලෙක්ට්‍රෝන පිට කරන්න. මොනව කරන්නද? ඉලෙක්ට්‍රෝන පිට කරන්න. ඡණ්ඩියෙක්ට පුළුවන් අපි කියන මේ රසායන විද්‍යාවේ ඡණ්ඩින්ට ඉලෙක්ට්‍රෝන පිට කරන්න පුළුවන්. මෙන්න මේ ඩයල් එකට ඉලෙක්ට්‍රෝන පිට කරන්න පුළුවන්. ඉලෙක්ට්‍රෝන පිට කළා මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. මොන විදිහටද? අයනයක් විදිහට හදා ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රෝන පිට කරාම හැදෙන අයනයක්. මොන අයනයක්ද? ධන අයනයක්. මෙන්න මේ විදිහට ලියන එකට අපි කියනවා මේ තමයි ඉලෙක්ට්‍රෝන පිට කරපු ප්‍රතික්‍රියාව. ඉලෙක්ට්‍රෝන පිට කරපු ප්‍රතික්‍රියාව මේක. අයිමත් කියලා දෙන්නම්. පැහැදිලිවම අල්ලගන්න. මේකේ ඇතුලේ ඉන්නේ සිංක් හා කොපර් කියලා දෙන්නේ. මොකක් ඇතුළටද දාලා තියෙන්නේ? සල්ෆියුරික් කියලා එකක් ඇතුළට. මේ සල්ෆියුරික් හැදෙන්නේ H2කුයි සල්ෆේට කෑල්ලකුයි. වඩිය පැහැදිලි වෙන්න මම වැඩේ ලිව්වා. දැන් මෙතන කරන්ට් එක යනවා කියන්නේ මොකද්ද? කරන්ට් එක යනවා කියන්නේ ඉලෙක්ට්‍රෝන යන්න ඕන. කරන්ට් එක යනවා කියන්නේ මොකද්ද? හරියටම අල්ලගන්න ඉලෙක්ට්‍රෝන යන්න ඕන. ඉලෙක්ට්‍රෝන යන්න කලින් හැදෙන්නේ නැහැ. ඉලෙක්ට්‍රෝන හැදෙන්නේ කොතනද? මෙන්න මෙතන. සිංකාව. හරිද? හරිද දිනේ? ඉලෙක්ට්‍රෝන හැදෙන්නේ සිංක් ගාව. සිංක් කියන එක්කෙනා ගාව ඉලෙක්ට්‍රෝන හැදෙන්නේ කොහමද? එයා ඡණ්ඩියා. ඒ නිසා එයා ඉලෙක්ට්‍රෝන පිට කරනවා. මේ මොකක්ද එහෙනම්? ඉලෙක්ට්‍රෝන පිට කරනවා. ඉලෙක්ට්‍රෝන පිට කරනවා. මෙතන කවුද ඉන්නේ ඉලෙක්ට්‍රෝන ලබා ගන්න පුළුවන් ඩයල් එක? මට හොඳට හිතලා කියන්න බය වෙන්න එපා. මෙතන කවුද ඉන්නේ? very good කට්ටිය මාර දක්ෂයි. මෙතන ඉලෙක්ට්‍රෝන ලබා ගන්න පුළුවන් ඩයල් එක කවුද? දැන් මූ පිට කරා. ඉලෙක්ට්‍රෝන මෙයා පිට කරා. ලබා ගන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන වලට පෙරේත එන 70ක් ඉන්න මෙතන. කවුද ඉලෙක්ට්‍රෝන වලට පෙරේතයා? ඉලෙක්ට්‍රෝන වලට පෙරේතයා. ඉලෙක්ට්‍රෝන වලට පෙරේත වෙන හේතුව ඉලෙක්ට්‍රෝන උඩ නැහැ. නැති දේ නුගන්නේ. කවුද? ඉලෙක්ට්‍රෝන නැති ඩයල් එක මෙයා. ඉලෙක්ට්‍රෝන නැති ඩයල් එක මෙයා. හැබැයි ඉලෙක්ට්‍රෝන යන්නේ කොහෙන්ද? මේ පිට කරපු ඉලෙක්ට්‍රෝන මෙන්න මෙහෙන් ඉලෙක්ට්‍රෝන යනවා. ඔන්න ඉලෙක්ට්‍රෝන ටික යනවා. මේ දෙකයි ඉලෙක්ට්‍රෝන දාන්න අවශ්‍ය නැහැ. ඉලෙක්ට්‍රෝන යනවා. ඔන්න ගියා. ඔන්න ගියා. ඉලෙක්ට්‍රෝන ගිහිල්ලා කොතනද දාවේ? මෙතනින් ඉලෙක්ට්‍රෝන ටික එළියට දෙනවා. කා ගාවෙන්ද? කොපර් ගාවෙන් එළියට ඉලෙක්ට්‍රෝන ටික දෙනවා. කොපර් ගාවෙන් ඉලෙක්ට්‍රෝන දෙනවා. අයිමත් කියනම් සිංක් කියන ඩයල් එක මොකද්ද කරේ? ඉලෙක්ට්‍රෝන පිට කළා.
මෙයා ඉලෙක්ට්‍රෝන පිට කරා. කොපර් ගාවට යන්නේ හැබැයි කොපර්ට ඉලෙක්ට්‍රෝන ගන්න උවමනාවක් නැහැ. කොපර් කියන්නේ ලෝහයක්. ලෝහ කවදාවත් ඉලෙක්ට්‍රෝන ගන්න වගේ හිඟර වැඩ කරන්නේ නැහැ. කොපර් නෙවෙයි ගන්නෙ. කොපර් ගාවිට ඇවිල්ලා කාටද බාර දෙන්නේ? මෙන්න මේක ඇතුලේ ඉන්න හයිඩ්‍රජන් අයට බාර දෙනවා. එහෙනම් ඉලෙක්ට්‍රෝන ගන්න අය කවුද? H+ ඉලෙක්ට්‍රෝනයක් අරගෙන H බවට පත් වෙනවා. නමුත් අපේ කවදාවත් රසායනික ප්‍රතික්‍රියාවල මෙහෙම ලියන්න බෑ. ඒ හේතුව තමයි අන්න අල්ලගන්න. ඔව් සමහරට අයිමත් මම කියලා දෙන්න බය වෙන්න එපා. අයිමත් කියලා දෙන්න. සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රෝන මෙයා ලබා ගන්න එක මෙහෙම ලියන්නේ නැහැ. එයාව අපි ලියන්නේ බැලන්ස් කරලා මෙන්න මේ විදිහට. මොකද හැමතිස්සෙම H කියන කෙනා කවදාවත් H තනියෙන් පිට වෙන්න බෑ H2 විදිහට පිට වෙන්න. මම අයිමත් පැහැදිලි කරන්නම්. ගොඩාක් වැදගත්. බය වෙන්න එපා. මට මේක කතා කරොත් මට අර අපේ පාඩම් වලට යන හරිය ලේසි. ඒකයි මම මෙතනටම හිතලම ඇදලා ගත්තේ. අයිමත් අහගන්න. මේක මගේ කෝෂය. මොන කෝෂද? විද්‍යුත් රසායනික කෝෂය. ඔළුවට ගන්න. කෝෂයක එකම අරමුණ මොකද්ද? කරන්ට් එක හදාගන්න එක. කරන්ට් එක හදාගන්න එකට බැටරියක් හයි කළා හරියන්නේ නැහැනේ. අපි හදන්නේ බැටරියක් නම් බැටරියක් අලුතෙන් හදන්නේ නැහැ. හයි කරන්නේ නැහැ. එහෙනම් ඔයගොල්ලෝ පළවෙනිම දේ තමයි මේක කෝෂයක් කියලා අඳුරගන්න එකම ක්‍රමය මේකේ බැටරියක් තියෙන්න බෑ. එහෙම කියන්නේ හේතුවක් තියෙනවා. නැත්තම් ඕගොල්ලෝ මම මොකද්ද කියලා දන්නේ නැහැනේ. එහෙම කියන්නේ හේතුව. ඕගොල්ලෝ ඉගෙනගෙන තිනවා 9 වසරේ හරි කොහෙදි හරි මෙන්න මේ වගේ එකක් දාලා මෙහි බැටරියක් හයි කරපුවා ඉගෙන ගත්ත නේද? ඉගෙන ගන්න ඇති. තියෙනවා. මම මේකයි මේකේ අතරේ වෙනස මුලින්ම පැහැදිලි කරන්නේ. පළවෙනි වෙනස. මේක වෙන එකක්. මේකට මම ඊළඟට එනවා. මේක වෙන එකක්. මේ බැටරියක් දාලා කරන්ට් එක දීලා මොකක් හරි කරන දෙයක්. මොකක් හරි කරන දෙයක්. මම තාම හරියට කියන්නේ නැහැ. බය වෙන්න එපා. බැටරියක් ගහලා මොකක් හරි කරන දෙයක් මේ. මේ මොකද්ද? මම බැටරියක් හදාගත්තේ. මේක මගේ කෝෂය. මේක මගේ මේ බැටරිය. බැටරිය අරමුණ කරන්ට් එක හැදීම. කරන්ට් එක කියන්නේ ඉලෙක්ට්‍රෝන. ඉලෙක්ට්‍රෝන හදා ගන්නා ක්‍රමවේදයක් තමයි මේ. ඉලෙක්ට්‍රෝන හදා ගන්නා ක්‍රමවේදයක් මේ. කොහොමද ඉලෙක්ට්‍රෝන හදාගන්නේ? ඉලෙක්ට්‍රෝන හදාගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි දෙන්නෙක් අතර තියලා දෙන්නගේ අතර තරංගයෙන් එක්කෙනෙක්ගේ ඉලෙක්ට්‍රෝන පිට කරවන්න පුළුවන්. කවුද දෙන්න? මම භාවිතා කරා සිංක් හා කොපර්. එතනින් හොඳටම පැහැදිලි සක්‍රියතා ශ්‍රේණියේ සිංක් කියන්නේ ගොඩාක් උඩින් ඉන්න කෙනෙක්. දැන් මතක් කරගන්න ඔයගොල්ලන්ට සමහර අයට මේ දේවල් අමතක නම් මෙතන ඉන්න ළමයින්ට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ පොයින්ට් අවුට් කරගන්න. මට සක්‍රියතාවය මතක නැහැ. ඒව ලියන්න. එහෙමම ලියාගෙන අයිමත් මේ පාඩම අහන්න. අයිමත් පාඩම බලන්න. ලියන්න. සිංක් කියන්නේ සක්‍රීය වැඩි. සක්‍රීය වැඩි කියන්නේ යාට ඉලෙක්ට්‍රෝන පිට කිරීමේ හැකියාව වැඩි. එතකොට සිංක් කියන කෙනා ඉලෙක්ට්‍රෝන පිට කරනවා. මේ ඉලෙක්ට්‍රෝන පිට කරනවා. ඔයගොල්ලෝ මතකද? දැන් සෝඩියම් කියන කෙනා ඉලෙක්ට්‍රෝන පිට කරනවා. මෙන්න ඉලෙක්ට්‍රෝන පිට කිරීම ලියන්නේ මෙහෙම. ඒ කියන්නේ එයාගේ සතුව තියෙච්ච ඉලෙක්ට්‍රෝනයක් අඩු වුණාම තමයි මෙහෙම උනේ. හැබැයි මම පැහැදිලිවම කිව්වා කවදාවත් අපේ සමීකරණ ඍණ විදියට දක්වන්නේ නැහැ. ඒ නිසා සෝඩියම් කියන කෙනා ඉලෙක්ට්‍රෝන පිට කිරීම වගේම සිංක් ඉලෙක්ට්‍රෝන පිට කරා. මෙතන ඉන්නවා ලබා ගන්න කෙනෙක්. හැබැයි හොඳට මතක තියාගන්න මේ කොපර්ට උමනාවක් නැහැ ලබා ගන්න. කොපර්ට උමනාවක් එන්නේ මේ වගේ විදියට හිටියනම්. දැන් නම් හොඳටම පේනවා ඉලෙක්ට්‍රෝන උණයි කියලා නැහැ කියලා. ඉලෙක්ට්‍රෝන ලබා ගන්න කවුද? ධන කෙනෙක්. කවුද මෙතනින් එකම ධන කෙනා? මම ඒක පැහැදිලිවම මෙතන කඩල ලිව්වේ. මෙතන එකම ධන කෙනා කවුද? මෙන්න මේ. සල්ෆේට නිකන් ඉන්නව. මම ඒක ගැන පස්සේ කතා කරන්නම් ගැඹුරට පාඩම අපේ ඇත්තට කරනකොට. එහෙනම් මේ ඉලෙක්ට්‍රෝන මෙහි ඉඳන් මෙහෙට යනවා. මේ බලන්න. මෙහි ඉඳන් මෙහෙට ඉලෙක්ට්‍රෝන යනවා. මේ පැත්තට යන්න ඕන අනිවාර්යෙන්. මේ වතුර දිගේ නෙවෙයි යන්න ඕන. මේක හරහා මොකද අපි හයි කරලා තියෙන ඇමීටරය. ඉලෙක්ට්‍රෝන යනවා කියන්නේ ෂුවර් පිටම ඇමීටරය වැඩ කරනවා. කරන්ට් එක යනවා ෂුවර්. ඉලෙක්ට්‍රෝන යනවා කියන්නේ කරන්ට් එක යනවා. මම ධන ඍණ එකට ඊළඟට එන්නම්. ඉලෙක්ට්‍රෝන ගිහිල්ලා මේ කොපර් හරහා එළියට ගිහිල්ලා H+ එක්ක ඉලෙක්ට්‍රෝන යනවා. එහෙනම් ඉලෙක්ට්‍රෝන ලබා ගන්න කවුද? ඉලෙක්ට්‍රෝන නැති කෙනා. ඉලෙක්ට්‍රෝන නැති කෙනා හයිඩ්‍රජන්. හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝන ලබා ගන්න. හැබැයි මේ අය ඉලෙක්ට්‍රෝන ගන්නකොට එයාලට ඕන කරන ස්ථායි අයනය හෝ සංයෝගය හදනවා. එතකොට සාමාන්‍ය හයිඩ්‍රජන් අපේ පරිසරයේ කවදාවත් මේ විදිහට ඉන්නේ නැහැ. හයිඩ්‍රජන් මෙහෙම ඉන්නේ නැහැ, නයිට්‍රජන් මෙහෙම ඉන්නේ නැහැ, ඕ මෙහෙම ඉන්නේ නැහැ. කොහොමද ඉන්නේ?
N2O2 විදිහට. ඒක කෙමිස්ට්‍රි වල සාමාන්‍ය නියතයක්. වායුගෝලයේ සම්මතයක් විදිහට ඉන්න පුළුවන්. මෙයා H2 විදිහට, මෙයා N2 විදිහට, මෙයා O2 විදිහට. ඒ නිසා මේකදී මෙයා කවදාවත් H විදිහට හැදෙන්නේ නැහැ. H+ ලා දෙන්නෙක්ට දෙකයි ඉලෙක්ට්‍රෝන එකතු වෙලා H2 බවට පත් වෙනවා. එහෙනම් මේ තමයි ඉලෙක්ට්‍රෝන පිට කරන ක්‍රියාව. මේක මොකද්ද? ඉලෙක්ට්‍රෝන ලබා ගන්න ක්‍රියාව. දැන් ඔන්න හරි. එහෙම වුණාම දැන් කරන්ට් එක යනවා. දැන් මගේ අවශ්‍යතාවය හරි. කරන්ට් එක යනවා. කරන්ට් එක යනවා කියන්නේ ඉලෙක්ට්‍රෝන යනවා. දැන් මට කියන්න ධන පැත්ත මොකද්ද ඍණ පැත්ත මොකද්ද? සිංක්ද ධන කොපද ධන? කොහොමද හිතන්නේ? මේක මේ ධාරා විද්‍යුතේ 9 වසර ඉගෙන ගත්ත අයටත් හරි ලේසි. එහෙම දන්නේ නැහැ. මම කියලා දෙන්නම් බය වෙන්න එපා. ඔයගොල්ලන්ට මතකද ධන ඉලෙක්ට්‍රෝනේ මට කියන්නේ ධාරාව යන්නේ මොන පැත්තටද? බැටරියක් කියන්නකෝ. හරි. බැටරියේ ධාරාව යන්නේ මොන පැත්තටද? බැටරි ධාරාව යන්නේ මොන පැත්තටද? ධන සිට ඍණට. ධන සිට ඍණට. ඔයගොල්ලෝ ඒකනේ මෙහෙම අදින්න ඊතලේ දාලා නේද? I කියලා දාන්නේ. ඉලෙක්ට්‍රෝන ගමන් කරන්නේ මොන පැත්තටද? ඍණ පැත්තේ ඉඳන් ධන පැත්තට. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන මේ පැත්තේ ඉඳන් මේ පැත්තට ගියා කියන්නේ. ඉලෙක්ට්‍රෝන ගමන් කරන්නේ මෙතන ඉලෙක්ට්‍රෝන ගමන් කරේ. ඒ නිසා මෙන්න මේ අග්‍රය ඍණ පාත්‍රය. මේ අග්‍රය ධන අග්‍රය. මොන පටලවා ගන්න එපා වැඩි. ධන ඍණ නම් කරපු විදිය. අයිමත් කියනවා. මුලින්ම ඉලෙක්ට්‍රෝන පිට කරන්නේ කවුද ලබා ගන්නේ කවුද කියන එක හොයාගත්තා. මේක කෝෂයක්. කෝෂයේ ඉලෙක්ට්‍රෝන ගමන් කිරීම පදනම් කරගෙන ඉලෙක්ට්‍රෝන යන පැත්ත හොඳට බලන්න. ඉලෙක්ට්‍රෝන ගමන් කරන්නේ සෑම විටම ඍණ ඉඳන් ධනට. මේක මගේ කෝෂේ. මේ කෝෂයේ ඍණාග්‍රයේ ඉඳන් තමයි නම් ධනාග්‍රයට යන්න ඕන. එහෙනම් මේ අග්‍රේ ඍණ. එහෙනම් සිංක් අග්‍ර ඍණ මේ අග්‍රේ ධන. මේ අග්‍රේ ධන. පැහැදිලිද? පැහැදිලි ඇති. ඔන්න කාරණා කීපයක් දැන් ආවා. දැන් ධන ඍණ අග්‍රත් හරි. එතන නොතේරුණා නම් මට චුට්ටක් අයිමත් කියන්න. ඒක අර ධාරා විද්‍යුතය ආශ්‍රිතව මම ගත්තේ. ඒක නොතේරුණා නම් චුට්ටක් මට අත උස්සන්න අයිමත්. කෙනෙක් කීප දෙනෙක් ඉන්න. හරි. අයිමත් කියන්න. මේ අර ඔයගොල්ලෝ ටයිප් කරනකොට සමහර වෙලාවට දාන තේරුණා තේරුන්නේ වගේ තේරුණා මට හරියට අර NA ගන්න හරි කමන්නේ තේරුණා කියලා හදාලා දෙන්න. එහෙනම් ගැටුත් වෙනවා. හරි මේ අහන්න. මෙච්චරයි. හරියට අන්තිම හොඳට ගන්න. මේක බැටරියක්. මේක කෝෂයක්. කෝෂයේ අරමුණ ඉලෙක්ට්‍රෝන යවන එක. ඉලෙක්ට්‍රෝන යවන්නේ මට ඕන කරන උපාංගේ. මට යවන්න ඕන උපාංගයේ ඉලෙක්ට්‍රෝන යනවද චෙක් කරන්න විතරයි මීටරේ දැම්මේ. නැත්නම් මම බල්බ් එකක් දානවා. සාමාන්‍යයෙන් අපේ පරිපථයක ඉලෙක්ට්‍රෝන යන්නේ මොන පැත්තටද? ඉලෙක්ට්‍රෝන ෂුවර් එකටම යන්නේ ඍණ සිට ධනට. ඉලෙක්ට්‍රෝන යන්නේ ඍණ සිට ධනට. ඉලෙක්ට්‍රෝන ගමන් කිරීම. හැබැයි ධාරාව යනවා කියලා ඔයගොල්ලන්ට උගන්වන්නේ මොන පැත්තටද? ධන ඉඳන් ඍණට. ඒක මතක තියාගන්න. හරිද? එතකොට මේකෙදි ඉලෙක්ට්‍රෝන මෙතනින් මේ පැත්තට ගිය නිසා මේ පැත්ත ඍණ මේ පැත්ත ධන. ඒකයි මම කියලා දුන්නේ. හරි. ඉලෙක්ට්‍රෝන ගිය කතාව හරි. දැන් තව චූටි දෙයක්. ඔන්න අලුත් තියරියක් ඉගෙන ගන්නවා. හරිද? අලුත් තියරියක් මේක. ඉලෙක්ට්‍රෝන පිට කරන්නා. ඉලෙක්ට්‍රෝන පිට කරන්නා. අනිත් කෙනා ඉලෙක්ට්‍රෝන ලබා ගන්නවා. ඉලෙක්ට්‍රෝන පිට කරන්නාට නමක් කියනවා. ඒ තමයි ඔක්සිකාරකය නැත්නම් ඔක්සිකරණය වෙන. නැත්නම් ඒ කරන ක්‍රියාවලිය අපි කියමු. ඉලෙක්ට්‍රෝන පිට කිරීමට කියනවා ඔක්සිකරණය කියලා. ඔක්සිකරණය වන්නා ඔක්සිහාරකයා කියලා ඔයගොල්ලෝ ඒව දැන්ම වැඩක් නැහැ. මම සිලබස් එකට දාලා ගන්නම්.
ඉලෙක්ට්‍රෝන පිට කරන්නා ඔක්සිකරණය වෙනවා කියලා කියන්නේ. ඉලෙක්ට්‍රෝන ලබා ගන්නවාට අපි කියන්නේ ඔක්සි හරණය වෙනවා. මොකද්ද වචනේ? ඔක්සි ඉලෙක්ට්‍රෝන පිට කරනාට කියන්නේ මොකද්ද? ඔක්සිකරණය වෙනවා. ඉලෙක්ට්‍රෝන ලබා ගන්නාට කියන්නේ ඔක්සි හරණය වෙනවා. ඒ ක්‍රියාවලියට කියන්නේ. එහෙනම් මේ ක්‍රියාවලිය මොකද්ද? ඔක්සීකරණ. මේකට කියන ඔක්සීකරණ අර්ධ ප්‍රතික්‍රියාව. අර්ධ ප්‍රතික්‍රියාව. කියන්නේ මේක ප්‍රතික්‍රියාවක්. මේකේ ඉලෙක්ට්‍රෝන පිට කරන එක්කනට කියන ඔක්සීකරණ අර්ධ ප්‍රතික්‍රියාව. ඉලෙක්ට්‍රෝන ලබා ගන්න ප්‍රතික්‍රියාවට කියන ඔක්සීහරණ අර්ධ ප්‍රතික්‍රියාව. අලුත් තියරියක්. මේක අනිවාර්යයෙන්ම දැනගන්න ඕන. හරිද? එහෙනම් ඔයගොල්ලෝ ධන ඍණ හොයාගන්න කිසිදු අවුලක් නැහැ. ඒ වගේම ඔළුවේ තියෙනවා නම් ඔළුවේ මෙන්න මේක නම් තියරියක් විදිහට පාඩම් කරන්න ඕන. ඉලෙක්ට්‍රෝන පිට කරනවා නම් එයා ඔක්සිකරණය වෙන්නේ. මෙතන ඉලෙක්ට්‍රෝන පිට කරන්නා කවුද? මෙන්න මෙයා මේ ඔක්සිකරණ අග්‍රය. එහෙනම් මේක ඔක්සිහරණ අග්‍රය. එක පැත්තක් ඔක්ක කියලා දැනගත්තා නම් අනිත් පැත්ත ඔක කියලාම තමයි ඉන්නේ. ඊළඟ කාරණේ. ඇනෝඩ් හා කැතෝඩ් කියලා වචන දෙකක් තියෙනවා. ඇනෝඩ් හා කැතෝඩ්. මේ වලට අපි නම් දෙකක් දෙනවා. මේ අග්‍රය නම් කරනකොට එකක් ඍණාග්‍රය ධනාග්‍රය කියලාම හැමදෙස්සෙම කියන්නේ යන්නේ නැහැ. අපි නම් කරන ක්‍රමයක් ඇනෝඩ් හා කැතෝඩ් කියලා. හරිද? ඇනෝඩ් හා කැතෝඩ් කියලා අනිවාර්යෙන්ම ඔක්සිකරණය වන අග්‍රය කොහෙන් ගියත් ඔක්සිකරණය වන අග්‍රය ඇනෝඩය ඔක්සිහරණය වන අග්‍රය කැතෝඩය. ඒ නිසා ඇනෝඩය මේක කැතෝඩය මේක. ඔන්න ඔය තියරිය තමයි දැනගන්න ඕන. මම අයිම සාරාංශගතව මෙහෙම කියන්නම්කෝ. මේක ගැඹුරු තියරියක්. මේක ඇත්තටම විද්‍යුත් රසායනය. විද්‍යුත් රසායනය කියන්නේ කෙමිස්ට්‍රි. දැන් මෙතෙක් දැන් හිතන්න ඔයගොල්ලන් 10 11 සිලබස් එකේ අපි කියන්නේ ෆිසික්ස් කෙමිස්ට්‍රි බයෝ කියලා සබ්ජෙක්ට් තුනක්නේ. බයෝ ඔයගොල්ලෝ අමු බයෝ ඉගෙන ගන්න. අමු බයෝ කියන්නේ බයෝ විතරමයි. ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලෝ මට්ටමේ ඒක වාසනාවක්. ෆිසික්ස් වල 10 වසරේ සම්පූර්ණයෙන් භෞතික විද්‍යාව ඉගෙන ගත්තා. කෙමිස්ට්‍රි පාඩම් වල කෙමිස්ට්‍රි ඉගෙන ගත්තා. හැබැයි ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ඊයේ පටන් ගත්ත පාඩම මම කියලාමයි ඉගෙනුවේ. ඒක කෙමිස්ට්‍රි පාඩමක්. හරිද? මේකේ තොට කෙමිස්ට්‍රි පාඩම ප්‍රශ්න කිහිපයක් අහලා තිනවා. මම චුට්ටක් උත්තර දෙන්නම් මේ කියලා. කෙමිස්ට්‍රි පාඩමක්. හැබැයි ඒකේ ෆිසික්ස් පැත්තට බරයි. ෆිසික්ස් පැත්තට බරයි. මේ පාඩමත් එහෙම. දැන් මෙතෙක් පස්සේ ඔයගොල්ලෝ 11 සිලබස් එකේ මෙතනින් ඉඳන් ඔයගොල්ලෝ 8 වෙනි පාඩමේ ඉඳන් ඉදිරියට යන පාඩම් ෆිසික්ස් කෙමිස්ට්‍රි එකතු වෙච්ච පාඩම්. ඇයි එහෙම කියන්නේ? ෆිසික්ස් වලින් කරන්ට් එක ගැන උගන්වන්නේ. මෙතන ඒක කරන්ට් එකේ රසායනය උගන්වනවා. හරි පාඩම් දෙකක් එකට මිශ්‍ර වෙලා. ඒක මම මේ රිවිෂන් එකේදීත් මේක අදලා ගන්න හේතුව. නැත්නම් ඔයගොල්ලෝ කෙලිම තියරි වල ගන්නොත් මේක ලියන්න ඕන මේ අපි පොඩ්ඩක් තව චූට්ටක් කතා කරලා ලියන්න ඕන. ඒක කතා කරන්නේ. ඒකයි මේක පොඩ්ඩක් වැදගත් වෙන්නේ. හරිද? ළමෙක් අහලා දෙනවා ඇනෝඩ් කියන්නේ ඍණ. හරිද කියලා මෙහෙමයි. මේ මම එකයි කිව්වේ මෙතනට අනුව ඇනෝඩය ඍණයි කැතෝඩය ධනයි කියලා මතක තියාගන්න එපා. කොහෙන් ගියත් ඔක්සිකරණය වන අග්‍රය ඇනෝඩය. තව චූටි දෙයක් තියෙනවා. මේ ඒ දරුව අපි මේ සමිතිය නැත්තේ මේ ඇනෝඩය ඍණ වෙන්නේ මෙතන ඇනෝඩය ධන වෙන්නේ අනිත් જાතියේදී. හොඳයි. ඒ කියන්නේ මම ඉස්සල්ලා ලිව්වේ මෙහෙම එකක්. මෙහෙම පරිපතයක් ඇඳලා බැටරියක් දැම්මේ. මේකේ ධන ඍණ කොහොමද තියෙනවනේ. මේක ඇනෝඩය, මේක කැතෝඩය, මේක ඔක්සිකරණය, මේක ඔක්සිහරණය කියලා කියන්නේ. කොහොම එකක් තියෙනවා. අන්න හරි. very good. තරුෂය අහලා තිනවා මේ විද්‍යුත් විච්ඡේදනයේදී ඒක වෙනස් වෙනව නේද කියලා. ඔව් විද්‍යුත් විච්ඡේදනයේදී තමයි ඇනෝඩය ධන වෙන්නේ. අපි පාඩම් කරන ළමයින්ට කියලා දෙනවා ඇඳ කියලා. මොකද්ද ළමයි? ඇඳ ඇනෝඩය ධනයි. අනිත් එක කවදාවත් කියවන්න යන්න එපා ප්‍රසිද්ධියේ. ඇනෝඩය ධනයි මම උගන්වන්නේ ඇඳ විතරමයි. ෆිසිකල් ක්ලාස් එකෙත් එහෙමම ඔයගොල්ලෝ හොඳට දන්නවනේ ඉතින්. හරි. ඇඳ ගැන මම උගන්වන්නේ ඇනෝඩය ධනයි කියලා. ඒ මොකද්ද? විද්‍යුත් විච්ඡේදනයට අදාළව. හරි.
කැතෝඩය ඍණ. එච්චරයි මම මුල් ලකුණු භාවිත කරන්නේ නැහැ. හරි. ඔයගොල්ලෝ හිතාගන්න එක කමන්න. ඇනෝඩය දාන්න. ඒකේ මේකේ ඇනෝඩය ඍණ. හරි. පටලවා ගන්න එපා මේ මගේ කෝෂය. දැන් ඕකේ අග්‍ර හිතා ගන්න විදියනේ. පළවෙනි දේ. දැන් චුට්ටක් බලන්නකෝ. මේ අග්‍රය මොකද්ද? සිංක් තමයි ඡන්දිය. ඒ නිසා ඉලෙක්ට්‍රෝන පිට කරනවා. ඉලෙක්ට්‍රෝන පිට කරනවා කියන්නේ අනිවාර්යයෙන්ම ඔක්සිකරණය. ඉලෙක්ට්‍රෝන යන්නේ මේ පැත්තේ නම් මේ පැත්ත නිසා මේක ඍණාග්‍රය. තව මම පොඩි දෙයක් කියන්නම් ඍණාග්‍රය ධනාග්‍රය මේ පැටලෙන්නේ නැති වෙන්න. ඉලෙක්ට්‍රෝන හදන තැන ඉන්නේ. කියන්නේ මෙතනනේ ඉලෙක්ට්‍රෝන හදන්නේ. හදන අග්‍රය ඍණ. ඉලෙක්ට්‍රෝන මෝල කියලා අපි කියන්නේ. ඉලෙක්ට්‍රෝන ගබඩාව. ඉලෙක්ට්‍රෝන මෝලක්. ඉලෙක්ට්‍රෝන මෝලේ ඉලෙක්ට්‍රෝන හදනෝනේ. ඉලෙක්ට්‍රෝන එතන තමයි ඍණ. ඒක ඍණ මේ පැත්ත දාන්න. ඒ වගේම මේකේ ඉලෙක්ට්‍රෝන පිට කරනවා නම් ඒක ඔක්සිජන් නෑ අනිත් පැත්ත ඔක්සිජන් නැහැ. අනිවාර්යෙන් කොහෙන් ගියත් ඇනෝඩේ ඔක්සිකරණය නැහැ. මේකෙත් එහෙමයි. අර මං කලින් යන දෙකේ අනිවාර්යෙන් මේක නැහැ. ඒක තියරිය. මේ අර්ධ ප්‍රතික්‍රියා සියල්ලම එකතු වෙලා අපි ලියනවා සමස්ත ප්‍රතික්‍රියාවක්. එකක් දැනගමු. දැනට මම ලියන්නම් සිංක් සොලිඩ් එක 2H+ ධන 2 ඉලෙක්ට්‍රෝන සිංක් 2+ ධන 2 ඉලෙක්ට්‍රෝන ධන H2. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා දෙපැත්තෙම එකමයි ඉන්නකොට ඒ අයකින් ඇති වැඩක් නැහැ. ඒක සමස්ත ප්‍රතික්‍රියාව තමයි සිංක් ධන 2H+ AQ සිංක් 2+ ධන H2 gas. මේක ගැන දැම්මම හිතන්න එපා. මම අර පොඩ්ඩක් කම්ප්ලීට් වෙන්න ඕන නිසා ලිව්ව මිස නැත්තම් ලියන්නේ නැහැ. මෙන්න මේක වැදගත්. මෙන්න මේ පොයින්ට් කීපේ පොඩ්ඩක් වැදගත්. අනිවාර්යෙන් ඉලෙක්ට්‍රෝන පිට කරන කෙනාට කියන ඔක්සිකරණය අග්‍රය කියලා. මේකට කියන්නේ ඉලෙක්ට්‍රෝන ලබා ගන්න අග්‍රයට කියන ඔක්සිහරණ අග්‍රය. අනිවාර්යෙන්ම ඇනෝඩේ ඔක්සිකරණය කැතෝඩේ ඔක්සිහරණය වෙනවා කියලා දැනගන්න ඕන. අනිවාර්යෙන් ෂුවර් පිට මේක තමයි. එච්චරමයි. හරිද? මෙන්න මේ තියරිය ඉක්මනටම බෝඩ් එකේ තියෙන කාරණා දාගමු. ඊට පස්සේ අපි අර ප්‍රශ්නේ බලමු මොකද්ද කියලා. මීට වඩා ගොඩාක් කතා කරනවා පාඩමේදී හොඳද? මේ පොඩි සාරාංශ සමරි එකක්. හරිද? පොඩ්ඩක් අර ඕගොල්ලෝ අවුස්සල තියෙනවා මේ දැනුම. මොලේට පොඩි පොඩි කාරණා එවල තියෙනවා. මේක එක සිස්ටම් එකක් ඉගෙනීමේ ක්‍රියාවලිය. හරිද? ඒක මම අනුගමනය කරන්නේ. හරි. ඉක්මනටම ලියාගමු. බෝඩ් එකේ කාට හරි ප්‍රශ්න තියෙනවා අහන්න. chat box එකේ දාන්නේ ප්‍රශ්න වුණා. මට answers දෙන්න පුළුවන්. මේ වෙලාවේ සමහර පැති වලට වහින මට ළමයි කීප දෙනෙක් දාලා තිනවා මේ සිග්නල් ඇවිල්ලා යනවා සමහරට ලොග් වෙන්න බැරි කේස් එකක් තියෙනවා මේක. ගැටලුවක් තියෙනවා. මෙහෙටත් වහිනවා ඇත්තට මෙහෙටත් වහිනවා. මේක ගැන හිතන්න හොඳද? අර ඕගොල්ලෝ පටලවන් තියෙන. ඇත්තටම 9 වසරේ ඕගොල්ලන්ට මතක ඇති. නිකන් අර කෝෂයක් මොකක්ද කියලා කියන්නේ නැහැනේ බැටරියක් හයි කරනවා මෙතනට. ඒ එක වර්ගයක් මේ එක වර්ගයක්. හොඳ මේ වර්ග දෙකක්. මේ සිලබස් එකේ වර්ග දෙකක්. මේක කෝෂය විද්‍යුත් රසායනික කෝෂ. අරක විද්‍යුත් විච්ඡේදනය හොඳද? විද්‍යුත් විච්ඡේදනයේ විච්ඡේදනය කියන්නේ කඩනවා කියන එක. ඡේදනය කරනවා කියන්නේ විච්ඡේද කියන්නේ ඇනටොමි කියලා කියන්නේ. ඇනටොමි කියලා කියන්නේ අර අපි ඡේදනය කරනවා කියන එක. අර විච්ඡේදනය කියන්නේ විදුලිය දීලා මාධ්‍ය කඩනවා. විදුලිය දෙනවා. ඒකේ බැටරිය තියෙනවා. මේකේ බැටරිය නැහැ. මේකේ තව දේවල් තියෙනවා. හොඳේ මේවා බැලන්ස් කරන ඒවා එක සමීකරණ දෙක සමීකරණ කියලා අරගෙන ඕවා තියෙනවා. මෙතනට අනුව මේ විදිහට ප්‍රශ්න බලමු මොනවද දීලා තියෙන්නේ කියලා ළමයි.
සිංක් හා කොපර් විතරද කියලා අහලා දිනව ගන්නේ නැහැ. අපි සිංක් හා කොපර් ගන්න ඔයගලට උගන්වන්න. මට මෙතනට යකඩ කොපර් යකඩ සිංක් ඔය වගේ සත්‍යතා ශ්‍රේණිය ඕනම එකක් භාවිත කරන්න පුළුවන්. හැබැයි ඇත්තම කෝෂවල ඔයගොල්ලෝ අහලා තියෙද ලිතියම් අයන් බැටරි කියලා වර්ගය. ඔය හයිබ්‍රිඩ් වාහනවල තියෙන දෙයක් තමයි ලිතියම් අයන් බැටරි ඔය කියලා. ඒ කියන්නේ ඒකේ ලිතියම් සංයෝගය අරන් තියෙන්නේ. දැන් ඒ වගේ එක් වර්ගය අරගෙන හදනවා. දැන් මේ වගේ එකක් බැටරියක් ඇදුවොත් නම් මේ බැටරිය විනාඩි කිහිපයක් තියෙන්නේ බැටරිය බහිනවා. හරිද? එහෙමයි. දැන් අනිත් කාරණේ දැන් මේ හරි ප්‍රශ්නයක් මේ ළමයි ගොඩාක් අහන දෙයක් මේක මේ ඇත්තට මේ සයන්ස් දැනුම ළමයි විතර නෙවෙයි සමහර අය දන්නේ නැහැ. ගුරුවරු පවා මේ බැටරිය බැස්සට පස්සේ මේ බැටරිය බහිනවා කියන්නේ මේ සංයෝගය නැති වෙනවා. මේක charge කරන්න බෑ. ඇයි charge කරන්න බැරි? ඉතින් අපි අලුතෙන් කරන්ට් එක දුන්නයි කියලා මේක අලුතෙන් හැදෙයිද? සිංක් කෑල්ල අලුතෙන් හැදෙයි කියලා හිතනවද? හරිද? යටම තියෙන එක යටම තියෙන ප්‍රතික්‍රියාව පැහැදිලි නැලු. හරි මම අයිමත් ලියලා දෙන්නම් ඒක. මේ බැටරිය බහිනවා කියන්නේ මේ සංයෝගය ඉවර වෙනවා. සිංක් දැන් මේකට අනුන සිංක් මේක ඇතුළේ සිංක් නෙවෙයි තියෙන්නේ. මේ සිංක් ඉවර වෙනවා. ඉතින් අයිමත් කොහෙන් හරි කරන්ට් එක දැන් ඔයගොල්ලෝ කොහේ හරි ලොකු කරන්ට් එකකට මේක ගැහුවයි කියලා charge වෙන්නේ නැහැ හොඳ. මේක charge වෙන්නේ නැහැ. ඒ කියන්නේ බැටරි බැස්සට පස්සේ බැටරිය charge කරන්න අමාරුයි. ඒ නිසා rechargeable battery කියන්නේ ඒකටම අදාළව වෙනත් සංයෝගයක් භාවිත කරන විශේෂයෙන් ලිතියම් අයන් බැටරි. දැන් නම් ලැප් එකක බැටරි කියලා ගොඩක් අය කරන මේ මෝඩ වැඩක් තියෙනවා. හරිද? දැන් බැටරියක් යූස් කරනකොට බැටරිය බහිනවා. ගොඩාක් අය හිතන්නේ ලැප් එකේ බැටරිය charging point එකක් දැන් charge එක නැති වෙලාවට කොහේ හරි charge එක ගහන්න නැතුව භාවිත කරන එක හරි. හැබැයි ඔයගොල්ලන්ට උපදෙස් දෙනව නේද ලැප් එකේ හරි මොකක් හරි device එකක ඔයගොල්ලෝ භාවිත කරනවනේ එතන charge කරන්න පුළුවන් නම් charge එකට ගහන් භාවිත කරන්න. හේතුව තමයි එතන බැටරිය වැය වෙන්නේ නැහැ. බැටරිය වැය වුණාට පස්සේ බැටරිය ආයු කාලය අඩු වෙනවා. ඔයගොල්ලෝ දන්න වෙති හයිබ්‍රිඩ් වාහනවල බැටරියක් ලක්ෂ 5 ඉඳන් 10 දක්වා යනවා. මිනිස්සු ඒකයි හයිබ්‍රිඩ් වාහනේ ගන්න ඒ කියන්නේ කැමති නැද්ද? හැබැයි ඒක පාවිච්චි කරන ක්‍රමයක් තියෙනවා. එයාට කිව්වට වැඩක් නැහැ. ඒකයි හොඳට මතක තියාගන්න මේ බැටරිය ඕනම එකක් ෂෙයා වෙනවා. එනදින් හැමදාම ලෝකේ පවතින විදිහට බැටරියක් හදා ගන්න පුළුවන්. එහෙම බෑ. මේ සංයෝගය නැති වෙනවා. ඒකත් චුට්ටක් මතක තියාගන්න ළමයි කිල්ලුවා මේ අවසාන සමීකරණ පොඩ්ඩක් කිල්ල දෙන්න කියලා. මේ බලා ගන්න. මේ වලට අපි කියන්නේ ඔන්න අයිමත් අහගන්න අර්ධ ප්‍රතික්‍රියා කියලා මේවට කියන්නේ. අර්ධ කියන්නේ භාගයට වෙන දේවල්. හරිද? ෆෝන් වල බැටරියත් එහෙම ඇදලා. ෆෝන් වල බැටරියත් එහෙමයි. ඔයගොල්ලෝ දන්නවා නැති මේ ෆෝන් වල බැටරි මේ ෆෝන් එක කියන්නේ අතේ තියාගන්න ඩිවයිස් එකක්. හෑන්ඩ් ෆෝන් කියන්නේ ඒකනේ. මේ ෆෝන් එකේ බැටරි ඔයගොල්ලෝ අහලා ඇති දැන් අලුතෙන් එන සියලුම ෆෝන් වල බැටරි සීල් බැටරි එන්නේ. සීල් බැටරි. ඇයි සීල් බැටරි විදියට එන්නේ? ඒකට හේතුවක් තියෙනවා. දැන් ඒ රටවල් දැන් මේ ෆෝන් එක charge කර. ඒකෙන් කියන්නේ ඔයගොල්ලෝ ෆෝන් එක charge එකට ගහගෙන වැඩ කරන්න කියලා. මේ ෆෝන් එක අද තියෙන ටිකක් durable එක. පැය 24ක් විතර උපරිම විදියට භාවිත කරන්න. මේ ෆෝන් එක ආයු කාලය අවුරුදු 2යි. ෆෝන් එකක් සාමාන්‍ය අවුරුදු 2යි. එයාලා අර ලෝකයේ ওই e-wasting ප්‍රශ්න නිසා එයාලා කළ තියෙන සීල් බැටරියක් හදලා දෙනවා. මේ බැටරිය full death වුණාම බැටරිය බැස්සාම නෙවෙයි death වුණාම death වුණා යනු එයා charge එකට ගන්න බෑ කියන එක. death වුණාම මේ ෆෝන් එක විසි කරන්න තියෙනවා. සාමාන්‍ය රටවල් වල ඒක තමයි ෆෝන් එක විසි කරන්නේ. ලංකාවේ නම් මේකත් ගලවලා සීල් බැටරියක් ගලවලා සීල් බැටරියක් අලුතෙන් ගහනවා. එහෙම කරනවා. නමුත් හරි විදිය ඒක ක්‍රමේ ෆෝන් වල බැටරි තාක්ෂණෙත් එහෙමයි. නමුත් ෆෝන් වල බැටරි කියලා එහෙම ගහගෙන මෙහෙම කරන්න ඕනේ නැහැ. ඒක සාමාන්‍ය විදිහට භාවිත කරනවා. නමුත් හොඳ අවබෝධය තියාගන්න බැටරි බහින. ඒකයි ඔයගොල්ලෝ ගත්ත දවස්වල බැටරිය හොඳට දවස් දෙකක් විතර දිනන කාලයක් යනකොට කොච්චර full charge එක ගෙවුවා කාලයක් යනකොට අඩු වෙනවා. Samsung වල විශේෂයෙන්. ඒක අත්දැකීමෙන් මම දන්නවා. මම භාවිත කරන Note 5 ඒ වගේ ෆෝන් වල ප්‍රධාන පෙළේ ෆෝන් වල ඒ ක්‍රමයේ ඒක තියෙනවා. අවුල තියෙනවා. නිසා ඒ ගැන පොඩ්ඩක් අවබෝධයෙන් ඉන්න. මම ඊමත් කියලා දෙන්නම්. අර්ධ ප්‍රතික්‍රියා කියලා වර්ගයක් තියෙනවා. මේ සම්පූර්ණ ප්‍රතික්‍රියාව නෙවෙයි. අර්ධ කියන්නේ භාගයට වෙන ඒවා. ඇත්තටම මම ඒක පාඩමට අදාළව තව ගැඹුරට ගිහිල්ලා කියන්නම්. ඒක දාන අනුව දැනට මතක තියාගන්න මේ ඉලෙක්ට්‍රෝන පිට කරන ප්‍රතික්‍රියා හා ඉලෙක්ට්‍රෝන ලබා ගන්න ප්‍රතික්‍රියා දෙකේම එකතුවෙන් තමයි සම්පූර්ණ ප්‍රතික්‍රියාවක් හැදෙන්නේ. ඒ කියන්නේ ඕගොල්ලෝ නොදැනුවත්වම දැන් අර කලින් කිව්වේ HCl ධන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මේ වගේ ප්‍රතික්‍රියා තියුනේ. මේ ඕගොල්ලෝ ඇස් වහගෙන ලියන ප්‍රතික්‍රියානේ. නමුත් මේකේ ඕගොල්ලෝ නොදකින දෙයක් තියෙනවා. ඒ මොකද්ද? ඉලෙක්ට්‍රෝන හුවමාරුවක් තියෙනවා. සෑම එකම ඉලෙක්ට්‍රෝන හුවමාරුවක් තියෙනවා. අන්නේ ඉලෙක්ට්‍රෝන හුවමාරු වෙන විදිහේ පිට කරන කෙනා වෙනම ලියලා ලබා ගන්න කෙනා මෙහෙම ලියන එකට කියනවා අර්ධ ප්‍රතික්‍රියා කියලා. අර්ධ භාගයක් ලියනවා කියන එක. මේක සම්පූර්ණ විදිහට ලියන්නේ මෙහෙමයි. මේක ඉලෙක්ට්‍රෝන පිට කරන කෙනා තමයි ඉලෙක්ට්‍රෝන ලබා ගන්නේ.
දැන් ඒතකොට හොඳටම තේරෙනවා මේක මේ පිට කරන අය මේ පැත්තේ ලබා ගන්න. ඒ නිසා මෙන්න මේ අයට මේ අය කපල යනවා. හරියට නිකන් ගානක x ධන 2යි සමානයි y ධන 2යි කියලා තියෙනවා කියමු. දැන් ඒතකොට මෙයාට මෙයා කැපිලා x සමානයි y වෙනෝනේ. ඔය වගේ දැන් මේක නම් e හිසකින් නිරූපණය වෙනවා. e හිසකින් නිරූපණය වෙනකොට sin කියන කෙනා මේ පැත්තේ තියෙන e තලයේ මේ පැත්තේ ඉන්න සියල්ලම ලියනවා. මෙයා ලිව්වා මෙයා ලිව්වා. e තලයක් දැම්මා. මේ පැත්තේ ඉන්න සියල්ලම ලියනවා. sin 2 ධන h2. මතක ඇති ගිය පාඩමේ ඉඳන් ඊයේ පටන් ගත්ත පාඩමේ ඉඳන් මම මෙන්න මේ වලට වැඩි සැලකිල්ලක් දුන්නා. ඔව් ඒ ඕන නිසා. හරිද? මේව නැතුව යන්න බැරි නිසා. ඒ නිසා මේක හරියටම අල්ලගන්න. මේ මම හොඳට මතක තියන්න භාගයට අත්හැරිය දෙයක්. භාගයට අත්හැරීමේ පාඩම නමුත් ඉස්සරහට ඕන නිසා. හරිද? මේ රිවිෂන් එකේ ඒකත් වැදගත්. මම රිවිෂන් එකේ එකයි කිව්වේ ගිය සතියේ පොඩ්ඩක් වෙනස් ආකාරයේ මේ පේපර්ස් ටික වෙනවා කියලා. එකක් තමයි කෙමිස්ට්‍රි විදියට එවුවා. අනිත් එක ඉදිරියේ තියෙන පාඩම් වල කැලිය ඇදලා ගත්තා. නිසා අපි මේ ගැන බලමු. මට ඊළඟ සතියේ දැන් මේ කතා කරේ කෝෂය මම විද්‍යුත් විච්ඡේදනයේ ඊළඟ රිවිෂන් එකේ කතා කරන ඊළඟ ප්‍රශ්නට අදාළව. මේකට ආන්සර් එක හොයාගන්න ප්‍රශ්නෙට අදාළව චුට්ටක් ඕනනම් මම අයිමත් පෙන්නන්නම් ඔයගොල්ලන්ට ප්‍රශ්නේ. ආන්සර් එක ඕනනම් පොඩ්ඩක් අපි බලමු. මේ කියන ඉලෙක්ට්‍රෝන පිට කිරීම ඔක්සිකරණයයි. හරියටම හරිය ඉලෙක්ට්‍රෝන පිට කිරීම තමයි ඉලෙක්ට්‍රෝන පිට කිරීමට කියන ඔක්සිකරණය. ඔක්සිකරණය වන ඉලෙක්ට්‍රෝඩයේ කැතෝඩයයි. බලන්න ඔක්සිකරණයේ ඉලෙක්ට්‍රෝඩයේ කැතෝඩයේද ඇනෝඩයේද? ඇනෝඩේ එක වැරදි. බාහිර පරිතපර්තයේ ඇනෝඩේ සිට කැතෝඩය දක්වා ඉලෙක්ට්‍රෝන ගමන් කරයිලු. ඔව් ඇනෝඩේ ඉඳන් කැතෝඩයට තමයි යන්නේ. ඔයගොල්ලෝ රූපයේ හොඳට බලන්න. ඇනෝඩේ ඉඳන් තමයි කැතෝඩයට ඉලෙක්ට්‍රෝන යන්නේ. එහෙනම් A හා C තමයි ආන්සර්ස් හරියන්නේ. හරිද? හරි. ඊළඟට සෝඩියම් නිස්සාරණය ගැන තින්නේ. අපි ඊළඟ දවසේ එතනින් පටන් ගන්නවා. අද මේකට කාලය යොමු කරා. නමුත් මේක පාඩුවක් නෙවෙයි. මේක සිලබස් එකේ ඉදිරියේ තියෙන පාඩමක් මම උස්සලා ගත්තේ. හරි. ඒ නිසා අපි අදට සතුටුයි ළමයි මට කමෙන්ට් එකක් දාලා තිනවා ඊයේ කියපු විදියට එළි වෙනකම් පාඩම් කරලා. කියුමි. ඔයාලට ලැබිච්ච අත්දැකීම මොකද? පාඩම් කිරීම ඔයා කලින් කරාට වඩා වෙනස් විදියක් නේද? ඇත්තටම සතුටුයි. මට චුට්ටක් ආන්සර් දෙන්න chat box එකේ හෝ ඔයාලට පුළුවන් නම් mic එක on කරලා හරි. අම්මෝ කියලා දාලා තිනවා. very good. මම කියන්නේ ආරාධනා කරන අනිත් අයට මම ඊයේ කිව්වා වගේ පාඩම් කරන්න. ඒ ක්‍රමවේදය අතිශය සාර්ථකයි. ඒක මම කරපු දෙයක්. සහ මම අනිත් අය වෙනත් ළමයි කරපු විදියට අන්න ඒ ළමයි කියන දැන් පාඩම් කරන්න ආසයිලු. අන්න තරුචි කියලා දාලා තිනවා. තව ළමයි දාලා තිනවා. එහෙනම් තරුචි ඇඳ අයින් කළා. එහෙමද? කට්ටිය ඇඳ අයින් කරපු අයත් ඉන්නවා. හරි. සතුටුයි. මම කියන්නේ ඇඳ අයින් කරන්න කියලා. මොකද මගේ ගෙදර කාමරේ තියච්ච ඇඳ අයින් කළා. උන දේ තමයි ඇඳ අන්තිමට මේ දිරලා. හොඳේ. ඇඳ භාවිතා කරන්නේ අවුරුදු 5ක් තිස්සේ ඇඳ භාවිතා කරනවා. O level කාලේ අයින් කරාට පස්සේ A level කාලෙත් ඇඳ ගත්තේ නැහැ. මේ ඒක මං මේ ඒ නිසා මේ සමාදරුන්ගේ කලින් මේක ඇඳ අයින් කළා දිනවා. ඒ නිසා මේ කොමාරි ඒක අර මම කියන්නේ කාමරෙන් එළියට දාන්න පුළුවන් නම් වෙන තැනක තියන්න කමක් නැහැ. කාමරේ පුළුවන් නම් පාඩම් කරන්න පුළුවන් වාට පිටාවක් තියාගන්න. බිත්තිවල නිවැරදිව මම මේකයි කියන්නේ පාඩම් කරනකොට පිළිවෙල ඕන. අපිළිවෙල තියාගත්තොත් දැන් මම යම් ඉදිරියේදී දවසක පොඩ්ඩක් ওই බ්‍රේන් එකට ඇතුළු කරන දේවලුත් පොඩ්ඩක් පිළිවෙලට කියලා දෙන්නම්. දැන් ඔයගොල්ලෝ මම ඒකයි කිව්වේ බිත්තිවල අලවන දේවල් උනත් පිළිවෙලට. දැන්ට මොනවා හරි අපිළිවෙලට අලවලා තියෙනවනේ ඒව ගලවලා අලවන්න. දැන් කෙමිස්ට්‍රි ටිකක් වෙනම ෆිසික්ස් පේලියක් වෙනම බයෝ ඒ වගේ වෙනම කරන්න. ඉතිහාසක දාලා එක බිත්තියක්. මොකද අච්චාරු වගේ ලියන්න එපා. හැමදේම කවුලම් කරගන්න එපා. ඒක මොලේට අමාරුයි. මොලේට දරා ගන්න පුළුවන් ලිමිට් එකක් තියෙනවා. මොලේට ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මොලේ කියන්නේ ඉලෙක්ට්‍රෝන ධාරාවක ගමන්පතයක්. ඔයගොල්ලෝ ඒක දන්නේ නැහැ. ස්නායු කියන්නේ මේ වගේම කරන්ට් එක යන්නේ. ස්නායුවක ධන හා ඍණ වශයෙන් ඉලෙක්ට්‍රෝන ගමන් කරනකොට තමයි ඒව යන්නේ. ඒතකොට ඔය පේන් කිලර්ස් කියලා දෙන්නේ ඔයගොල්ලෝ අහලා ඇති ඩික්ලෝෆෙනක් සෝඩියම් කියලා තියෙනවා. ඩික්ලෝෆෙනක් සෝඩියම් කියලා ඒ සංයෝගය දෙන්න හේතුව ඒ වගේ උත්තේජ කරන්න. එහෙමම ලොකු කාරණා තියෙනවා වෛද්‍ය විද්‍යාවට අනුව. මම ඔයගොල්ලෝගේ මේ සමහර දේවල් කියලා දෙන්න අමාරුයි. මොකද බේසික් ඔයගොල්ලෝ දන්නේ නැහැ ගොඩාක් ගැඹුරු නිසා. හැබැයි මම පුළුවන් විදිහට මම අර අත්දැකීම් සහ මම අනිත් අයගේ අත්දැකීම්
මම බෙදා ගන්නම්. මොකද ඒ අත්දැකීම් ඔයගොල්ලන්ට දුන්නොත් ඒක ඔයගොල්ලෝ සාර්ථක වීමේ හැකියාව තියෙනවා. ඇත්තටම සතුටේ දරුවෝ ගොඩක් වෙලාවට ඒක කරපු දේවල් ඇත්තටම ඒක හොඳයි. පාඩම් කරන්න ආසයි කියලා තියෙනවා මේ විදියට වැඩ කරන්න. පුළුවන් නම් රාත්‍රී කාලේ ඒ විදියට ටයිම් එක බැලන්ස් කරගන්න. හරියට කරන්න මොන හරි ගැටලු තියෙනොත් අහන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. ඕන වෙලාවක අහන්න. මට පුළුවන් වෙලාවට මම ආන්සර් එකක් දෙන්න පුළුවන්. හොඳයි. අපි ඊළඟ දවසේ මේ වගේම කොටසකින් හමු වෙන බලාපොරොත්තු වෙන අපි අවසන් කරන අද පාඩම ඊළඟ සතියේත් ඔයගොල්ලෝ ෆීඩ්බැක් ෆීඩ් ෆෝවර්ඩ් එකේ ඉතුරු කොටස් පොඩ්ඩක් බලන්න. try එකක් දෙන්න. අලුත් කොටස් තියෙනවා. අන්තිම ප්‍රශ්නය හැම මට මතකයි 10 වෙනි එකේ මම දැම්මේ යකඩ මල බැඳීම. ඒ වගේ දේවලුත් මම පොඩ්ඩක් මතු කරලා තිනවා. නිසා මේ අපි කරපු මාලාවේ ෆීඩ් ෆෝවර්ඩ් ෆීඩ්බැක්ස් පේපර්ස් ටිකට අදාළ මේ ලියපු කොළ එකතු කරගන්න හරියට පිළිවෙලට තියාගන්න. ඔයගොල්ලන්ට මේක තේරෙන එක්සෑම් එකකට කලින් මේක පෙන්නලා යන්නකො. මේකෙන් මහා ලකුණු ගොඩක් එකපාරට ගන්න පුළුවන්. ඒක හිතා ගන්නවත් බෑ හොඳේ. ඔයගොල්ලෝ හිතන්නේවත් නැත් දෙයක් වෙන්නේ මේකෙන් ලොකු ලකුණු ප්‍රමාණයක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේක නේද කියලා. ඒ නිසා හරියට කරන්න ෂුවර් මේක අප්දුටුවයි ප්‍රත්‍යක්ෂ. බය වෙන්න එපා. හරි එහෙනම් අපි අදට අවසන් කරන පන්තිය ඔබ සැමට ආයුබෝවන්. අලුත්